නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ කින්නකෝ ආවුසෝ සාරිපුත්ත සයං කතං ජරා මරණං පරං කතං ජරා මරණං සයං කතංච පරං කතංච ජරා මරණං උදාහු අසයංකාරං අපරංකාරං අදිච්ච සමුප්පන්නං ජරා මරණන්ති ඉති. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, අපි පසුගිය සති කීපයේදී සාකච්ඡා කළා මහා හත්ති පදෝපම සූත්‍රය. ඒ මහා හත්ති පදෝපම සූත්‍රය සාරිපුත්ත මහරහතන් වහන්සේ විසින් දේශනා කරන ලද සූත්‍රයක්. විශේෂයෙන්ම අපිට පරිසෝපාදයේ ගැන යම්කිසි ඉඟියක් මෙම සූත්‍රය තුළ හොඳින් අන්තර්ගත වෙලා තියෙනවා. මොකද සාරිපුත්ත මහරහතන් වහන්සේ එතනදී පැහැදිලි කරනවා, යම්සි කෙනෙක් ධර්මය අවබෝධ කරගෙන තියෙනවා නම් ඒ කියන්නේ පරිසම්පාදය අවබෝධ කරගෙන තියෙනවා. යම්සි කෙනෙක් පරිසම්පාදය අවබෝධ කරගෙන තියෙනවා නම් ඒ තැනැත්තා ධර්මය අවබෝධ කරගෙන තියෙනවා කියලා. ඉතින් ඒ කියන්නේ භාගතුන් වහන්සේ විසින් දේශනා කරන ලද ධර්මයේ එක්තරා වටිනා ධර්ම කොටසක් තමයි පරිසම්පාදය. ඉතින් ඒක දැන ගැනීම, ඒක ප්‍රත්‍යක්ෂ කර ගැනීම එක අතකින් සිද්ධාන්තමය වශයෙන්, එයින් ඔබට ගිහිල්ලා විශේෂයෙන්ම ප්‍රායෝගිකව මේක දැන ගැනීම, තේරුම් ගැනීම අතිශය වැදගත් කාරණාවක් වෙනවා. එතකොට මේ ඊළඟ අවස්ථාවේදී දැන් අද අපි ඉස්සරහින් තියාගත්ත සූත්‍රය හම්බ වෙනවා අභිසමය සංයුත්තේ සංයුක්ත නිකායේ. ඉතින් ඒකට නම දීලා තියෙන්නේ නල කලාප සූත්‍රය කියලා. ඉතින් එක්තරා අවස්ථාවකදී සාරිපුත්ත මහරහතන් වහන්සේයි කොට්ටිත මහරහතන් වහන්සේ වැඩවාසය කරනවා මරණැස් නුවර ඉසිපතනාරාමේ. මේ පින්තුන් දන්නවා බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත් වෙලා ඒ පස්වග මහණුන් අරභයා ප්‍රථම ධර්ම දේශනාව පැවැත්වෙත් මේ ඉසිපතනේ මිගදායේ. ඉතින් එතනම තමයි දැන් මේ සාරිපුත්ත මහරහතන් වහන්සේ කොට්ටිත මහරහතන් වහන්සේ මේ වෙනකොට වැඩවාසය කරන්නේ. මේ වෙලාවේදී මහා කොට්ටිත මහරහතන් වහන්සේ මේ සාරිපුත්ත මහරහතන් වහන්සේ ගාවට පැමිණිලා ප්‍රශ්නයක් අහනවා. ඒකමන්තං නිසින්නෝකෝ ආයස්මා මහා කොට්ටිතෝ ආයස්මන්තං සාරිපුත්තං ඒතදවෝච. එතකොට මේ උන්වහන්සේලා දෙනම අතර ඇතිවෙච්ච සාකච්ඡා ගණනාවක් අපිට සූත්‍ර පිටකය තුළදී හම්බ වෙනවා. තව උදාහරණයක් පතක් කරනවා නම් මහා වේදල්ල සූත්‍රය මජ්ක්‍ධිම නිකාය අන්තර්ගත වෙලා තියෙනවා. මේ මහා වේදල්ල සූත්‍රයේදී මහා කොට්ටිත මහරහතන් වහන්සේ ඉතාම ගැඹුරු ප්‍රශ්න රාශියක්, විශේෂයෙන්ම අපිට කියන්න පුළුවන් විපස්සනාවට අදාළ කරුණු රාශියක් සාරිපුත්ත මහරහතන් වහන්සේගෙන් විමසනවා. ඉතින් එතකොට අපිට තේරෙනවා මේ ධර්ම සාකච්ඡාමය වශයෙන් අපිට යම්කිසි ගුරුහරුකමක් දෙන්න මේ රහතන් වහන්සේලා කටයුතු කළා තියෙනවා. මොකද කොට්ටිත මහරහතන් වහන්සේ කියන්නේ එසේ මෙසේ තැනැත්තෙක් නෙමෙයි. මේ විශේෂයෙන්ම විශ්ලේෂණය හා සම්බන්ධයෙන් අගතම්පත් මහරහතන් වහන්සේ කෙනෙක් තමයි කොට්ටිත මහරහතන් වහන්සේ කියලා කියන්නේ. ඒතකොට උන්වහන්සේ මේ නොදැන අහනවා නෙමෙයි. හැබැයි මේ සාකච්ඡාවට පිටින් ඉඳන් සම්බන්ධ වෙන තවත් බොහෝ පිරිසක් ඉන්නවා. උන්වහන්සේලාගේ සාකච්ඡාව අනුගමනය කරන, ඒකෙන් ගුරුහරුකම් ලබා ගන්න, මඟ පෙන්වීමක් ලබා ගන්න තවත් බොහෝ පිරිසක් ඉන්නවා. ඒ නිසා කොට්ටිත මහරහතන් වහන්සේ ඒ අපිට වරදින්න පුළුවන් තැන්, ඉතාම සියුම් තැන්, පැටලෙන තැන් සියල්ල සාරිපුත්ත සාමණේරයන් අහහා අපිට විසඳලා දෙනවා. ඒ නිසා මෙතෙන්දී අපි තේරුම් ගන්න තියෙන්නේ මේ කොට්ටිත මහරහතන් වහන්සේ නොදැන අහනවා නෙමෙයි, නමුත් අර ධර්ම ගැඹීරත්වය මතු කරලා දෙන්න, ධර්මයේ තියෙන බොහොම දුෂ්කර අමාරු අවබෝධ කරගන්න දුරවබෝධ තැන් මේ අපිට වටහලා දෙන්න ඉදිරිපත් කරපු සාකච්ඡාමය වශයෙන් ඉදිරිපත් කරපු කොටසක් වශයෙන් මේක අඳුර ගන්න පුළුවන්. දැන් මේ සාරිපුත්ත ස්වාමීන් වහන්සේකින් කොට්ටිත මහරහතන් වහන්සේ අහන ප්‍රශ්නය. ඉතින් ඒක පටන් අරන් තියෙන්නේ මේ ජරා මරණ කියන තැනින්. දැන් මේ පින්වතුන් දන්නවා පරිසම්පාදයේ අපි පටන් ගන්නවා අවිජ්ජා පත්‍යා සංඛාරා, සංඛාර පත්‍යා විඥානං, විඥාන පත්‍යා නාම රූපං, නාම රූප පත්‍යා සලායතනං. අපි ඔහොම කියාගෙන යනවා, ඕක අපි කටපාඩම් කරන් ඉන්නවා. ඉතින් එතකොට පරිසම්පාදයේ අංග 12 එකිනෙකට එකක් ඒ ගැට ගැහිලා තියෙන හැටි අපි උඟක් දෙනෙක් අහලා තියෙනවා. තර ඒකෙත් අවසානයේ අපිට හම් වෙන්නේ මෙන්න මේ ජරා මරණ කියන කොටස. ජරා මරණ දුක්ඛ දෝමනසු පායාසා සම්භවಂತಿ කියලා ඉතින් අපි ওই විදිහට අහලා තියෙනවා. එහෙමත් නැත්නම් මේ දුක ගොඩ නැගෙන ආකාරය. පරිසම්පාදයේ අවසාන කෙළවරේ තියෙන අංගයෙන් තමයි ඇත්තටම දැන් මේ
මහා කොට්ටිත මහරතන් වහන්සේ ප්‍රශ්නය අහන්නේ සයන් කතන් ජරා මරණම්. එතකොට මේ ජරා මරණ කියන එක තමා විසින්ම කරන ලද්දක්ද? තමා විසින්ම ඇති කරගන්නා ලද්දක්ද? ජරා මරණ කියන එක. පරං කතන් ජරා මරණම්. එහෙමත් නැත්නම් මේ ජරා මරණ කියන එක වෙනත් කෙනෙක් විසින් කරන ලද්දක්ද? සයන් කතංච පරං කතංච ජරා මරණම්. එහෙමත් නැත්නම් මේ තමා විසිනුත් කරලා අනුන් විසිනුත් කරලා මේ දෙකමද මේ ජරා මරණ කියන එක? එහෙමත් නැත්නම් උදාහු අසයංකාරං අපරංකාරං අදිච්ච සමුප්පන්නං ජරා මරණම්. තමන් කරලත් නෙමෙයි අනුන් කරලත් නෙමෙයි මේක ඉබේ ආකාස්මිකව එක පාරටම හටගත්ත ඉබේ හටගත්ත දෙයක්ද මේ ජරා මරණ කියන එක? දැන් ඇතම් කෙනෙකුට ගැටලුවක් ඇති වෙන්න පුළුවන් මේ ජරා මරණ සම්බන්ධයෙන් ඇයි මෙහෙම අහන්නේ කියලා. දැන් ඕක ප්‍රායෝගිකවත් අපිටත් හිතෙන්න පුළුවන්. සමහර ලාවට අපි දුකටපත් වෙලා ඉඳද්දි ලෙඩකට දුකකට බඳුන් වෙලා ඉඳද්දි අපිට හිතෙන්න පුළුවන් මේ ලෙඩේට හේතුව කවුරු හරි කෙනෙක් කරපු මාකරේ අකටයුත්තක්ද, ඒගොල්ලෝ කරපු මාකරේ හානියක්ද, කොඩි විනයක්ද, ඔහොම ඉතින් අපේ ඔළුවට එන්න පුළුවන්. තමන් මරණයට වැටෙන්න ඔන්න මෙන්න කළා ඉඳද්දි සමහර විට මේ වෙන කෙනෙක් කරපු දෙයක්ද මේක? එහෙම කියලා හිතෙන්න පුළුවන්. ඊට පස්සේ එහෙමත් නැත්නම් මේ මරණයට හේතුව මගේම තියෙන මේ කර්මය දැන් ගෙවිලා ගිහිල්ලාද, එහෙමත් හිතෙන්න පුළුවන්. ඉතින් මේ වගේ විවිධ හේතු අපිට හිතට එන්න පුළුවන්. අපි ජරාවටපත් වෙලා, ලෙඩ වෙලා, දුකටපත් වෙලා, මරණාසන්නව ඉන්නකොට ඉතින් මේ හේතු අපිට හිතෙන්න පුළුවන්. ඊට පස්සේ මරණයටපත් වුණාට පස්සෙත් ඉතින් අපේ ඥාතීන් හිතවතුන් අර හේතුව නිසයි ආ මැරුනේ, මේ හේතුව නිසයි ආ මැරුනේ, ඊට පස්සේ වෛද්‍යවරු කියන්න පුළුවන් මේ අහවල් රෝගේ නිසයි ආ මැරුනේ කියලා. ඉතින් ওই විදිහට ඉතින් විවිධ හේතු කියන්න පුළුවන්. ඉතින් එතකොට මේ හේතු මේ අනුන්ගේ බලපෑමෙන් ඇතිවෙච්ච හේතුද, මගේම බලපෑම නිසා ඇතිවෙච්ච හේතුද, මේ දෙගොල්ලන්ගේම බලපෑම නිසා ඇතිවෙච්ච හේතුද, එහෙමත් නැත්නම් මේ එකක්වත් නෙමෙයි මේක ඉබේම හටගත්ත දෙයක්ද කියන ප්‍රශ්නය ඉතින් එකතකින් හරි ප්‍රායෝගිකයි. and ඒකේ උත්තරෙත් අපිට දැනගන්නත් වටිනවා. දැන් මේ විදිහට ප්‍රශ්නය ඇහුවට පස්සේ සාරිපුත්ත මහරහතන් වහන්සේ උත්තර දෙනවා, නකෝ ආවසෝ කොට්ටිත සයන් කතන් ජරා මරණ. කොට්ටිත, මේ ජරා මරණය කියන එක තමා විසින් කරන ගන්නා ලද්දක් නෙමෙයි, අනුන් විසින් කරගන්නා ලද්දකුත් නෙමෙයි, තමන් විසිනුත් අනුන් විසිනුත් කරගන්නා ලද්දකුත් නෙමෙයි. ඒ වගේමයි ඒක හේතුවකින් තොරව ඉබේ හටගත් එකකුත් නෙමෙයි. අදිච්ච සමුප්පන්න කියලා කියන්නේ ඉබේ හට ගන්නවා කියන එක, ඉබේ හටගත් එකකුත් නෙමෙයි. අපිච්ච ජාතිපච්චය ජරා මරණ. මේකට හේතුව තමයි ජාතිය. මේකට හේතුව තමයි ඉපදීම. ඒතර මෙන්න මේ ඉපදුනා නම් අනිවාර්යෙන් මේ ජරා මරණ හරහා යා යුතුම වෙනවා. ඉතින් ඒක අපිට ඉපදිලා ජරා මරණ වලින් වෙන්වීමක්, ඉපදිලා ජරා මරණ මගහැර යාමක්, ඉපදිලා ජරා මරණ වලටපත් නොවි සිටීමක්, බඳුන් නොවි සිටීමක්, එහෙම දෙයක් වෙන්නේ නැහැ. ඉපදුනා නම් අනිවාර්යයෙන්ම ජරා මරණ උරුමයි කියන එක තමයි එහෙනම් අපිට තේරුම් ගන්න තියෙන්නේ. එතන මේක ටිකක් අපිට එකපාරටම හිතා ගන්නත් අමාරුයි. මොකද මේ ජරා මරණ අපි උනන්දු වෙන්නේ ජරා මරණ ඉවත් කරගන්න. අපිට ඉපදීම සම්බන්ධයෙන් අපිට ඒ තරම් ප්‍රශ්නයක් නැහැ. දැන් අපි ඉපදිලා ඉන්නේ මේ ලෝකයේ එළිය බලලා තියෙන්නේ. විවිධ කටයුතු වල දැන් අපි නිරත වෙනවා. පුළුවන් ද හැබැයි මේ එන ලෙඩ ටික වළක්ව ගන්න, එන රෝග ටික වළක්ව ගන්න, ජරාවටපත් වීම, වයසට යෑම වළක්ව ගන්න, තව ටිකක් වැඩි වැඩියෙන් ජීවත් වෙන්න, මරණයත් පුළුවන් නම් නවත්ත ගන්න. ඉතින් ඔහොම තමයි අපේ සාමාන්‍ය දැක්ම තියෙන්නේ, ජරා මරණ වලින් තොර ඉපදීමක්. නමුත් මෙතන සාරිපුත්ත මහරහතන් වහන්සේ පෙන්ලා දෙන්නේ අනිවාර්යයෙන්ම ජරා මරණයට හේතුව ඉපදීමයි. ඉපදීම තිබුණා නම්, ඉපදුනා නම් ජරා මරණ කියන එක අනිවාර්යෙන් අපි කරා එනවා. ඒක වළක්ව ගන්න විදිහක් නැහැ. දැන් එතකොට ඊළඟට මේ උත්තරේ දුන්නට පස්සේ සාරිපුත්ත ස්වාමීන් වහන්සේගේ නැවතත් කොට්ටිත මහරහතන් වහන්සේ ඊළඟ අංගය ගැන අහනවා. දැන් මේ ජාති කියන එක නැත්තම් ඉපදීම කියන එක, ඒක ඇත්තටම හේතුනේ කොහොමද? ඒක මේ තමා නිසා වෙච්ච දෙයක්ද, අනුන් නිසා වෙච්ච දෙයක්ද, එහෙමත් නැත්නම් තමනුයි අනුනුයි දෙගොල්ලොම නිසා වෙච්ච දෙයක්ද, එහෙමත් නැත්නම් මේක ඉබේ හටගත්ත දෙයක්ද? ඔන්න ඔය ප්‍රශ්නේ ඊළඟට අහනවා. ඉතින් අපිට හිතෙන්න පුළුවන් මේ ඉපදුනේ ඉතින් අම්මයි තාත්තයි නිසා, ඉපදුනේ මගේ කර්මය නිසා, ඉපදුනේ මම නිවන් දැක්කේ නැති නිසා. ඒ විදිහට අපිට මම මුල් කරගෙන අනුන් මුල් කරගෙන අපිට මේකේ යම් යම් පැති හිතන්න ඉඩ තියෙනවා. නමුත් සාරිපුත්ත මහරහතන් වහන්සේ දේශනා කරනවා
භව පච්චයා ජාති. භවය මුල් වෙලා තමයි ජාතිය හටගත්තේ කියලා. අපි භව තණ්හාවක් මුල් කරගෙන අපි ඉදිරි දැක්මක් අතීතයේ පැවැත්තුවා. භව තණ්හාවකින් අපිව ඇදගෙන ගියා. ඊළඟට මරණ මොහොතේදීත් අපි යම් දෙයක් උපාදාන කරගෙන ඊට පස්සේ ඔන්න යම් භවයක යම් තලයක අපි උපත ලැබුවා. මනුෂ්‍ය ලෝකෙ වෙන්න පුළුවන්, එහෙමත් නැත්නම් දිව්‍ය ලෝකෙක වෙන්න පුළුවන්, බ්‍රහ්ම ලෝකෙක වෙන්න පුළුවන්, අපායක වෙන්න පුළුවන්. ඉතින් ඒතකොට මේ වගේ විවිධ තල භව තත්ත්ව දැන් ගැට ගැහිලා තියෙනවා. ඉතින් අපේ කර්මානුරූප ඉතින් මෙහෙම ඉපදීමක් දැන් ලැබිලා තියෙනවා. ඒ නිසා මේ භව තත්ත්වයක් ගොඩනගාගෙන තිබීම මෙන්න මේ ජාතිය පිණිස හේතු වෙනවා කියලා. ඒතර භවයයි මේ ජාතියට හේතුව කියලා සාරිපුත්ත මහරහතන් වහන්සේ පැහැදිලි කරනවා. එතකොට මේ පින්තුන දැන් හිතා ගන්න පුළුවන් දැන් මේ යන රටාව. ඒතර කොට්ටිදන මහතන් වහන්සේ ඊළඟට අහන්නේ එහෙමනම් මේ භවයට හේතුව මොකද්ද? භවය කියන එක මම තනාගත්ත දෙයක්ද? අනුන් තනපු දෙයක්ද? මමයි අනුනුයි දෙගොල්ලොම තනපු දෙයක්ද? එහෙමත් නැත්නම් ඒක ඉබේ හටගත්ත දෙයක්ද? එතකොට සාරිපුත්ත මහරහතන් වහන්සේ ඒ කාරණා හතරම ප්‍රතික්ෂේප කළා. උන්වහන්සේ පැහැදිලි කරනවා උපාදාන පච්චයා භව. උපාදාන නිසායි භවයක් සකස් වුනේ. අපේ හිත ගිහිල්ලා බැඳුණා යම් දෙයක. අපේ හිත ගිහිල්ලා උපාදාන කළා. අපේ හිත ගිහිල්ලා දැඩිව ග්‍රහණය කළා. අපේ හිත ගිහිල්ලා බැහැගත්තා. ඔන්නේ උපාදාන වීම නිසා තමයි ඊළඟට මෙන්න මේ භව තත්ත්වයක් පහළ වුණේ කියලා සාරිපුත්ත මහරහතන් වහන්සේ පැහැදිලි කරනවා. ඊළඟට කොට්ටිත මහරහතන් වහන්සේ අහනවා එහෙනම් උපාදානයට හේතුව මොකක්ද? උපාදානය කියන එක තමා සකස් කරගත් එකක්ද? තමා තුලින් හටගත් එකක්ද? එහෙම නැත්නම් අනුන් කරපු දෙයක්ද? තමනුත් අනුනුත් කරපු දෙයක්ද? ඊළඟට එහෙමත් නැත්නම් මේක ඉබේ හටගත් දෙයක්ද? මේ ප්‍රශ්නය අහුවාට පස්සේ ඒ කාරණා හතරම ප්‍රතික්ෂේප කළා සාරිපුත්ත මහරහතන් වහන්සේ පැහැදිලි කරනවා තණ්හාව නිසායි උපාදානය පහළ වුනේ. තණ්හාවයි හේතුව උපාදානයට. ඊට පස්සේ නැවතත් කොට්ටිත මහරහතන් වහන්සේ අහනවා එහෙනම් තණ්හාවට හේතුව මොකද්ද? තණ්හාව ඇවිල්ලා මම හදාගත් එකක්ද? අනුන් හදාගත් එකක්ද? තමනුත් අනනුත් දෙගොල්ලම හදපු එකක්ද? එහෙමත් නැත්නම් ඉබේ හටගත් එකක්ද මේ තණ්හාව කියන්නේ? ඉතින් ඒ කාරණා හතරම ප්‍රතික්ෂේප කරන සාරිපුත්ත මහරහතන් වහන්සේ පිළිතුරු සපයනවා තණ්හාව කියන එක වේදනාව මුල් වෙලයි හටගන්නේ කියලා. වේදනාපච්චයා තණ්හා. විශේෂයෙන්ම සුඛ වේදනාව පහළ වුණාම ඉතින් අපිට ඒකට ඇල්මක් ඇති වෙනවා, ආසාවක් ඇති වෙනවා, බැඳීමක් ඇති වෙනවා, ඒක ඉල්ලනවා, තණ්හාව පහළ වෙනවා. දුක් වේදනාවක් පහළ වුණාම ඒකෙන් ඉවත් වෙන්න දඟලනවා, ඒක එපා කියනවා, ඒකට එපා වෙන්න ඌමනාවක් ආසාවක් ඇති වෙනවා, අපි සැප ප්‍රාර්ථනා කරනවා. එතනක් තියෙනවා තණ්හාව. ඒ නිසා මේ කොයි පැත්ත බැලුවත් සැප වේදනා දුක් වේදනා පැත්තෙන් විශේෂයෙන්ම අපේ හිත තුළ ආසාව ගොඩනගෙනවා. නම් මෙන්න මේ වේදනාව මූලික වෙනවා තණ්හාව පහළ වෙනවා. ඊට පස්සේ කොට්ටිත මහරහතන් වහන්සේ අහනවා එතකොට වේදනාවට හේතුව මොකද්ද? වේදනාව ඇවිල්ලා මම හදාගත් එකක්ද? අනුන් හදපු එකක්ද? මමත් අනුනුත් හදපු එකක්ද? එහෙමත් නැත්නම් මේක ඉබේ පහළ වෙච්ච එකක්ද? වේදනාව. ඒකට පිළිතුරු දෙනවා සාරිපුත්ත මහරහතන් වහන්සේ වේදනාවට හේතුව ස්පර්ශයයි කියලා. ස්පර්ශයේ ප්‍රත්‍යයෙන් තමයි වේදනාව පහළ වෙන්නේ. ඊළඟට ස්පර්ශයට හේතුව මොකද්ද? ස්පර්ශය මම හදපු එකක්ද? අනුන් හදපු එකක්ද? දෙගොල්ලොම හදපු එකක්ද? නැත්නම් ඉබේ පහළ වෙච්ච එකක්ද? ස්පර්ශය සිද්ධ වෙන්නේ කොහොමද? ඊට පස්සේ ඒකට පිළිතුරු දෙනවා සාරිපුත්ත මහරහතන් වහන්සේ මේ ස්පර්ශය කියන එක මම හදපු එකක්, අනුන් හදපු එකක්, දෙගොල්ලොම හදපු එකක්, ඉබේ හතගත් එකක් නෙමෙයි. ස්පර්ශය සිද්ධ වෙන්න නම් සලායතන අවශ්‍යයි. ආයතන හය අවශ්‍යයි. ආයතන හය මූලික වෙලා තමයි ස්පර්ශය සිද්ධ වෙන්නේ. ආයතන හය තමයි ප්‍රධානම හේතුව. ඔන්න මේ කාරණාව පැහැදිලි කරනවා. ඊට පස්සේ ඊළඟට අහනවා මොකද්ද මේ ආයතන හයට හේතුව? ආයතන හය සක්‍රීය වෙන්න, ආයතන හය ක්‍රියාත්මක වෙන්න, එයාට වමනා කරන ජවය කොහොමද සපෙන්නේ? මොකද්ද ඒකට හේතුව? ඒක මම කරන දෙයක්ද? අනුන් කරන දෙයක්ද? මමත් අනුනුත් කරන දෙයක්ද? එහෙමත් නැත්නම් මේක ඉබේ හටගත් දෙයක්ද? සලායතන වලට හේතුව විදිහට සාරිපුත්ත මහරහතන් වහන්සේ පැහැදිලි කරනවා නාම රූප තමයි සලායතන වලට හේතුව. දැන් නාම රූප දැන් ඊළඟට ඔන්න අපිට හම්බ වෙනවා නාම රූප ප්‍රත්‍යයෙන් තමයි සලායතන පහළ වෙන්නේ කියලා. හේතු වශයෙන් ඉදිරිපත් කරන්නේ නාම රූප. දැන් මේ පින්වතුන්ට පොඩ්ඩක් මතක ඇති
නාම රූප කියන එක සාරිපුත්ත මහරහතන් වහන්සේම අපිට පැහැදිලි කරලා දුන්නා සම්මා දිට්ඨි සූත්‍රයේදී මජ්ක්‍ධිම නිකායේ. මොනවද නාම කියන්නේ, මොනවද රූප කියන්නේ? නාම කියන්නේ වේදනා, සංඥා, චේතනා, පස්ස, මනසිකාර කියලා පැහැදිලි කරලා දුන්නා. රූප කියන්නේ මෙතෙන්දී ඒ භෞතික පඨවි ආපෝ තේජෝ වායෝ සතර මහා භූත වලින් උකහාගත් රූප සංඥාවක් කියලා පැහැදිලි කරලා දුන්නා. උතොර මෙන්න මේ පටිසමුපාදය තුළ පෙන්නන අපේ හිත ඇතුළේ ක්‍රියාත්මක වන මෙන්න මේ නාම රූප తত্ত্বය අපි හිත ඇතුළෙන් කල්පනා කළ බලමු. නැත්නම් හිත තුළ ක්‍රියාත්මක වෙන ආකාරය කල්පනා කළ බලුවාම පැහැදිලි කරගත්තාම එතන තියෙන්නේ වේදනා, සංඥා, චේතනා, පස්ස, මනසිකාර කියන මේ මූලික චෛතසික ස්වභාවයන්. ඒවා මේ වෙලාවේදී අරමුණු කරලා තියෙන්නේ අපි කලින් දැකපු, අහපු, දැනගත්තු, නැත්නම් අතගාපු, ස්පර්ශ කරපු ඒ යම්කිසි භෞතික රූපයක සංඥාවක්. හිතන්න අපි යම්සි රූපයක් දැකලා තුණා. අපි සතියකට කලින් කොහේ හරි ගියා. ඒ ගිහිල්ලා ඊටාම දැකුම් කළු දර්ශනයක් දැක්කා. ඒක අපේ හොඳට හිතට කා වැදුනා. අපි සමහර විට ඒකේ ඡායාරූපයකුත් ගත්තා. දැන් අපි සතියක් විතර ගත වෙලා, නමුත් දැන් අපිට ඒ රූපය නැවතත් අපේ හිතට එනවා. චිත්ත රූපයක් වශයෙන් දැන් පහළ වෙනවා. ඒතර මෙතන චිත්ත රූපේ පමණක් නෙමෙයි, ඒ රූපය කියලා ගත්තොත් එතන සංඥා කියන කොටස ඔන්න දැන් අපිට පැහැදිලි. ඒතර ඒ දැකපු රූපයේ යම්කිසි සංඥාවක්. ඒකෙන් ගත්තේ යම්සි නිමිත්තක්. ඒකේ හැඩතල, ඒකේ වර්ණ සටහන්. ඒතර මේ ටික ඔක්කොම දැන් අපේ හිතේ ඇඳිලා තියෙනවා. අර හිතන්න අපේ හිත කියන්නේ කැන්වස් එකක් කියලා. හිත කියන්නේ නිකන් සුදු පාට කඩදාසියක් කියලා. ඒ සුදු පාට කඩදාසිය දැන් මේ චිත්‍රය ඇඳෙනවා. ඒ චිත්‍රය තුළ යම් සංඥාවක් දැන් නිමිති ටිකක්, ඒකේ හැඩයක්, ඒකේ වර්ණයක් දැන් ඔන්න නිරූපණය වෙනවා. ඒතොර මේකත් එක්ක අපේ හිතේ ඔන්න ඇති වෙනවා එක්තරා අන්දමක සතුටක්, දුකක්, මොකක් හරි ඇති වෙනවා. මේක දර්ශනීය දෙයක් නම්, අපි කැමති දෙයක් නම් ඔන්න හිතට පොඩි ගැම්මක් එනවා, හිතට පොඩි ප්‍රමෝදයක් එනවා, සතුටක් එනවා, ප්‍රීතියක් එනවා. ඔන්න ඔය ඕක එනම් වේදනා කොටස අපිට අඳුර ගන්න පුළුවන්. ඊට පස්සේ සමහර විට මේකට දැන් අපේ හිතේ කැමැත්තක්, ආසාවක් ඇති වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් මේක ආයි පොඩ්ඩක් මට බලන්න යන්න තියෙනවා නම් කියලා ආයි හිතේ සිතුවිල්ලක් පහළ වෙන්න පුළුවන්. ඒතර මේ පැත්තෙන් අපිට යම් චේතනාවක් නැවතත් මේ පහළ වෙච්ච අරමුණ මුල් කරගෙන හිතේ නැවත ගොඩනගෙන්න පුළුවන්. ඒතර චේතනා පැත්තක් දැන් ක්‍රියාත්මක වෙන්න, සක්‍රිය වෙන්න පටන් ගන්නවා. චේතනා කොටස අවදි වෙනවා. ඒතර දැන් මේ අරමුණේ තමයි හිත ස්පර්ශ වෙලා තියෙන්නේ. ඒ පහළ වෙච්ච චිත්ත රූපය තමයි දැන් හිත හඳුනගෙන තියෙන්නේ. දැන් එතකොට එතනින් අපිට කියන්න පුළුවන් ස්පර්ශයේ කොටසත් සිද්ධ වෙලා. ඊට පස්සේ මෙතෙන්ට තමයි අපේ අවධානය යොමු වෙලා තියෙන්නේ. අනිකුත් දේවල් දැන් වලට නෙමෙයි අපේ අවධානය යොමු වෙලා තියෙන්නේ. මෙතෙන්ටමයි අපේ අවධානය යොමු වෙලා තියෙන්නේ. මානසිකාරයත් මෙතෙන්ට අන්තර්ගත වෙලා තියෙනවා. ඒතර මෙන්න මේ නාම රූප කොටස් දෙක එකිනෙක බැඳිලා ක්‍රියාත්මක වෙනවා. වේදනා, සංඥා, චේතනා, පස්ස, මනසිකාර මේ වෙලාවේදී වැඩ කරන්නේ අර අපි කලින් දැකපු ඒ දර්ශනය මුල් වෙලා. දැන් ඔන්න නාම රූපය අපේ හිත ඇතුලේ සක්‍රියව මේ වෙලාවේ ක්‍රියාත්මකයි. ඒතර අපේ තිරය තුළ මෙන්න මේ දර්ශනය දැන් හොඳට නිරූපණය වෙනවා. ඊට පස්සේ දැන් සාරිපුත්ත මහරහතන් වහන්සේකින් කොට්ටිත මහරහතන් වහන්සේ ප්‍රශ්නයක් අහනවා. මොකක්ද මෙන්න මේ නාම රූපයට හේතුව? සයන්කතං නාම රූපං පරංකතං නාම රූපං සයන්කතංච පරංකතංච නාම රූපං උදාහු අසයන්කාරං අපරංකාරං අදිච්ච සමුප්පන්නං නාම රූපං. නාම රූපේ හේතුව මොකද්ද? මේකට හේතුව වශයෙන් ඊළඟට කොට මේ සාරිපුත්ත මහරහතන් වහන්සේ පැහැදිලි කරනවා විඥාන පත්‍යා නාම රූපං. විඥාණය තමයි නාම රූපේට හේතුව. ඉතින් අපේ හිතේ දැනගන්නා ස්වභාවයක් තියෙනවා. ඒ දැනගන්නා ස්වභාවය තමයි මෙන්න මේ නාම රූපෙට හේතුව. ඊළඟට තව ඉතාම වටිනා ප්‍රශ්නයක් දැන් ඊළඟ මට්ටමේදී අහනවා කොට්ටිත මහරහතන් වහන්සේ විඥාණයට හේතුව මොකද්ද? දැන් විඥාණයට හේතුව වශයෙන් නැවතත් සාරිපුත්ත සායනාසේ උත්තරයක් දෙනවා. විඥාණයට හේතුව නාම රූපය කියලා. දැන් අපිට හිතෙන්න පුළුවන් විඥාණයට හේතුව හරිනම් කියන්න තිබුණේ සංස්කාරණි කියලා. මොකද අපි අහලා තියෙන්නේ එහෙම අවිජ්ජා පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය විඥානං විඥාන පත්‍ය නාම රූපං ඔහොම තමයි අපි අහලා තිබුණේ. මේ මෙතෙන්දී සාරිපුත්ත මහරහතන් වහන්සේ කියනවා විඥාණයට හේතුව නාම රූපයි කියලා. දැන් ඔන්න ඔය කාරණාව දැන් තව ටිකක් පැහැදිලි කරගන්න අවශ්‍යයි.
ඒ තියෙන ඒ අන්තර් සම්බන්ධතාවය තව හොඳට පැහැදිලි කරන්නත් අවශ්‍යයි. ඒ නිසා කොට්ටිත මහතන් වහන්සේ ඔන්න දැන් දිගට දිගට අහන එක නවත්තලා දැන් මේ කියපු පිටිතුර සම්බන්ධයෙන් හරස් ප්‍රශ්න අහනවා. ස්වාමීන් වහන්සේ, ඔබ වහන්සේ කිව්වා නාම රූපේ හේතුව මොකද්ද කියලා අහුවාම විඥානයයි කියලා. විඥාණයට මොකද්ද කියලා අහුවාම හේතුව නාම රූපයි කියනවා. ඉතින් මම කොහොමද දැන් මේක තේරුම් ගන්නෙ? මොකද මෙතෙක් ආවේ එහෙම එකක් නැහැ. උදාහරණයක් වශයෙන් අපි කියමු තණ්හාවට හේතුව මොකද්ද කියලා අහුවාම වේදනා කියලා කිව්වා. වේදනාවට මොකද්ද කියලා හේතුව අහුවාම මොන ස්පර්ශය කිව්වා. ස්පර්ශයට මොකද්ද හේතුව කියලා අහුවාම සලආයතනයි කිව්වා. සලආයතන මොකද්ද හේතුව කියලා අහුවාම නාම රූපේ කිව්වා. නාම රූපයට මොකද්ද හේතුව කියලා අහුවාම විඥානයි කිව්වා. හැබැයි දැන් විඤ්ඤාණයට මොකද්ද හේතුව කියලා වහම නාම රූපයි කියනවා. ඉතින් මෙතන තියෙන අමුතු පැටලවිල්ල. ඉතින් මට මෙන්න මේක පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න. ඉතින් ඔන්නෝ අවස්ථාවේ තමයි සාරිපුත්ත මහරහතන් වහන්සේ මේ නලකලාප උපමාව ඉදිරිපත් කරන්නේ. ඉතින් ඒක තමයි මේ සූත්‍රයේ නමත් යෙදලා තියෙන ඉතාම වටිනා උපමාවක්. මෙතෙන්දී සාරිපුත්ත මහරහතන් වහන්සේ ඉදිරිපත් කරනවා හිතන්නලු මේ බටකොටු මිටි දෙකක්. අපි දන්නවා බට උණ බට තියෙනවා. ඒ සාමාන්‍යයෙන් සරුංගල් හදන්න එහෙම පාවිච්චි කරනවා. නැත්නම් අපි හිතමු ගෙවල් හදන්න පාවිච්චි කරනවා. ඒ වගේම විවිධාකාර ගෘහ භාණ්ඩ හදන්න පාවිච්චි කරනවා. මත නැත්නම් තවත් ජාතියේ බට තියෙනවා. ඔය මේ වෙසක් කූඩු එහෙම හදන්න පාවිච්චි කරනවා. ඒ වගේ විවිධ බට ජාති තියෙනවා. ඉතින් ඔය බට වර්ග වල විශේෂත්වය තමයි ඇතුළ හිස්. ඇතුළ හිස් එළිය විතරක් නිකන් පොත්තක් තියෙනවා. ඉතින් ඒ ටික අපි හිතමු කපලා ගොඩක් විදිහට බැන්දොත් නැත්තම් මිටියක් විදිහට බැන්දොත් ඉතින් අපි දන්නවා මේ මිටිය කිව්වහම එතන එකක් නෙමෙයි. එතන බටකොටු මිටියක්. ඉතින් සමහරවිට හුඟක් දෙනෙක් ඕක පාවිච්චි කරනවා දර වශයෙන්, ඉන්ධනයක් වශයෙන් පාවිච්චි කරනවා. කැලේට ගිහිල්ලා බටකොටු මිටි කපලා ඉතින් දර පිණිස, ඉන්ධන පිණිස අරගෙන එනවා. ඉතින් හැබැයි මේ අවස්ථාවේදී සාරිපුත්ත මහරහතන් වහන්සේ කියන මෙහෙම බටකොටු මිටි දෙකක් තියෙනවා. බටකොටු කපල ඉවරලා එකට ගැට ගහලා මිටි දෙකක් තියෙනවා. මේ මිටි දෙක සමබරව තියාගන්න මොකද්ද කරන්නේ? එකකට අනෙක් එක හේතු කරනවා. ତොර එකක් හේතු වෙලා තියෙන අනිත් එකේ. ඒ නිසා අපිට තේරෙනවා දැන් මේ එකක් හරි වැටුනොත් අනිත් එකත් වැටෙනවා. මොකද එකක් මත අනිත් එක යැපිලයි තියෙන්නේ. වම් පැත්තේ තියෙන බටකොටු මිටිය දකුණු පැත්තේ තියෙන බටකොටු මිටියට හේතු වෙලා. දකුණු පැත්තේක වමයකට හේතු වෙලා වමේක ඇද්දොත් දකුණත් වැටෙනවා, දකුණ ඇද්දොත් වමත් වැටෙනවා. ඔන්න ඔයගේ තත්ත්වයක් තියෙනවා. ඉතින් ඔන්නය උදාහරණේ, ඔන්න උපමාව ඉදිරිපත් කරලා සාරිපුත්ත මහරහතන් වහන්සේ කියනවා මෙන්න මේ වගේ තමයි නාම රූප පත්‍යා විඥානං, විඥාන පත්‍යා නාම රූපං. නාම රූපේට හේතුව විඥානයයි, විඥානෙට හේතුව නාම රූපයයි කියලා. අතෙන්දිත් අර බටකොටු මිටි වලින් එකක් ඇද්දොත් අනිත් එක ඇදලා වැටෙනවා වගේ මෙතෙන්දිත් යම් වෙලාවකදී නාම රූපය නිෂේධනය වුණොත්, නාම රූපය නිරෝධ වුණොත් විඥානයත් වැටෙනවා. විඥාණයට පවතින හැකියාවකුත් නැහැ. විඥාණය වැටුනොත්, විඥාණය නිරුද්ධ වුණොත් නාම රූපයත් වැටෙනවා. ඒ නිසා මෙතන තියෙනවා අන්‍යෝන්‍ය ප්‍රත්‍ය සම්බන්ධයක්. ତେଣୁ මෙන්න මේ කාරණාව අතිශය වැදගත් කාරණාවක්. ඒ වගේමයි සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ දෙන උපමාවත් අතිශය වැදගත් උපමාවක්. ඇයි මේ බටකොටු මිටි දෙකක්ම මේකට යොදාගත්තේ? ඉතින් අපිට හිතන්න පුළුවන් එක පැත්තකින් දැන් මේ විඥාන කිව්වහම, නාම රූප කිව්වහම මේවා දිගට තනි අරමුණක් විදිහට නැත්නම් තනි වස්තුවක් විදිහට තියෙන ඒක ඝන දෙයක් නෙමෙයි. මේ විඥාන කියලා ගත්තාම ඒක ඇතුළෙත් ගන්න කියලා ඇතුළේ සාරයක්, හරයක්, අරටුවක් නැහැ. නාම රූප කියලා ගත්තත් ඒකේ ඇතුළේ හරයක්, අරටුවක් ගන්න කියලා සාරයක් ඇත්තේ නැහැ. ඒ නිසා මේ බටකොටු මිටි වලට මේ විඥාන සහ නාම රූප උපමා කිරීම එකාතකින් ධර්මානුකූල වශයෙන් අතිශය ගැළපෙනවා. මොකද මේ එකකවත් සාරයක් ඇත්තේ නැහැ. ඒක එකක්වත් ආත්මයක් ඇත්තේ නැහැ. ඇතුලේ ගන්න කියලා හරයක් ඇත්තෙත් නැහැ. අරටුවක් ඇත්තෙත් නැහැ. ඒ නිසා අරටුවක් නැති, සාරයක් ඇතුලේ නැති මේ බටකොටු මේ විඥාන වලට, නාම රූප වලට උපමා කිරීම අතිශය වැදගත්. මේක එක පැත්තක්. ඒ වගේම ඇයි මෙතන මිටියක් ගත්තේ? බටකොටු මිටියක් ගත්තේ ඇයි? එක කෝටුවක් ගන්න නැතුව, එක බටකොටුවක් අනිත් බටකොටුවට හේතු කරලා තියනවා කියලා කියන්නේ නැතුව ඇයි මිටියක් ගත්තේ? ඒකත් ඉතාම වටනවා. දැන් අපි දන්නවා බුදුරජාන් වහන්සේ විස්තර කරන ස්කන්ධ පැත්තෙන්. රූපස්කන්ධය, වේදනාස්කන්ධය, සංඥාස්කන්ධය, සංස්කාරස්කන්ධය,
විඤ්ඤාණ ස්කන්ධය කියලා මේ ස්කන්ධ වශයෙන් පැහැදිලි කරනවා. ඇයි මේ ස්කන්ධ කියන්නේ? ඒ ස්කන්ධ කියන්නේ ගොඩවල්. ඒතොර මෙතන එකක් නෙමෙයි සමූහයක් තියෙන්නේ. විඤ්ඤාණ ස්කන්ධය කියවම මෙතන විඤ්ඤාණ සමූහයක්. වේදනා ස්කන්ධය කියවම වේදනා සමූහයක්. රූප ස්කන්ධය කියවම රූප සමූහයක්. අතීතේ පහළ වෙච්ච රූප, අනාගතේ පහළ වෙන රූප, දැන් පහළ වෙන රූප, ඊළඟට රළුයි කියලා සලකන රූප, සූක්ෂමයි කියලා සලකන රූප, ඇතුළතයි කියලා සලකන රූප, බාහිරයි කියලා සලකන රූප, ප්‍රණීතයි කියලා සලකන රූප, ගොරෝසුයි කියලා සලකන රූප, ළඟ තියෙන රූප, දුර තියෙන රූප. ඉතින් මේ විදිහට ඉතාම පුළුල් පරාසයක මේ රූපස්කන්ධේ විහිදිලා යනවා. ඒතර මේ තනි රූපයක් ගැන නෙමෙයි කතා කරන්නේ, මේ සියලු රූප විවිධ ආකාරයේ රූප සමූහයක් තමයි මෙතන මේ රූපස්කන්ධය කියන්නේ. දැන් මෙතන විඤ්ඤාණ නාම රූප කියන එකත් එතකොට සාරිපුත්තු සාමණේර හිමි නිරූපණය කරන්නේ මෙතන සමූහයකින්. එතකොට විඤ්ඤාණය කියන්නේ මේ තනි විඤ්ඤාණයක් එක මොහොතක ඇති වෙලා පැය ගානක් තිබිලා අවසන් වෙනවා නෙමෙයි. මේවා බොහොම ෂණභංගුරයි, ඇතිව නැතුව යනවා. ඊට පස්සේ තව විඤ්ඤාණ පහළ වෙනවා, තව විඤ්ඤාණ පහළ වෙනවා, තවත් විඤ්ඤාණ පහළ වෙනවා. එතකොට ඒක පිහිටාගෙන ඉන්නේ නාම රූපවල. නාම රූපත් ඇතිව නැතුව යනවා, නාම රූපත් ඇතිව නැතුව යනවා, නාම රූපත් ඇතිව නැතුව යනවා. එතකොට මෙතන මේ සමූහයක් එක දිගට ක්‍රියාත්මක වීමක් තියෙන්නේ නැතුව එක දිගට පැවැත්මක් නෙමෙයි, ඇතිව නැතුව යාම් ක්‍රියාවලියක් මෙතන ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් මට හිතෙනවා මෙන්න මේ හැඟීම අපිට දෙන්න, ස්කන්ධයක තියෙන හැඟීම අපිට දෙන්න, සමූහයක ක්‍රියාකාරීත්වය අපේ හිතට කාවත් දන්න සාරිපුත්තු සාමණේර හිමි මෙන්න මේ ගෝටු මිටියක් කියන එක ගෙන හැරපෑවා කියලා. ඒතර විඥාන සමූහයක්, නාම රූප සමූහයක්. ඒතර මෙතන මේ සමූහ ක්‍රියාකාරීත්වයක් තමයි දිගට ක්‍රියාත්මක වෙන්නේ. එක එකක් ගත්තොත් බොහොම දුර්වලයි, ඇතුලේ ගන්න සාරයක් නැහැ. එක එකක් යහුසුලුව ඇතිව නැතුව යනවා. නමුත් මේක ධාමයක් වශයෙන් නැවත නැවත සිද්ධ වෙනකොට අපිට මේක නිකන් පැවැත්මක් පිළිබඳ ව්‍යාජ ප්‍රතිරූපයක් ඇති වෙනවා. ඒතර මේක දැන් හොඳට එහෙමනම් පැහැදිලි කරනවා සාරිපුත්ත මහරහතන් වහන්සේ. ඉතින් මේකට ඉතාම සතුටු වෙනවා කොට්ටිත මහරහතන් වහන්සේ. අච්චරියං ආවසෝ සාරිපුත්ත, අබ්භූතං ආවසෝ සාරිපුත්ත, යාව සුභාසිතංච සුභාසිතංචිදං ආයස්මතා සාරිපුත්තේන ඉදංච පන මයං ආයස්මතෝ සාරිපුත්තස්ස සුභාසිතං ඉමේහි චත්තිස්සාය වත්තුහි අනුමෝදාම. එතකොට මේ සාරිපුත්ත සාමණේර වහන්සේගේ මේ සුභාෂිතය, මේ පැහැදිලි කිරීම කොට්ටිත මහතන් වහන්සේ අනුමෝදන් වෙනවා විතරක් නෙමෙයි, ස්තුති කරනවා 36 ආකාරයකින්. එතකොට මේ 36 ආකාරය නැවතත් උන්වහන්සේ පෙළගස්වන්නේ පටිසම්පාදේ මුල් කරගෙන. දැන් අපි මේ ආපු කතාවේ අපිව නැවතුණා ඇත්තටම මේ විඥාන කියන කොටසෙන්. සලා මේ ස්කන් මේ සංස්කාර ගැන, අවිද්‍යාව ගැන මේකේ සඳහනක් උන්නේ නැහැ. හැබැයි ඉතින් අපිට හිතා ගන්න පුළුවන් මේ මුළු සම්බන්ධයේ නොදැනීමම තමයි අවිද්‍යාව. මෙහෙම සම්බන්ධයක් තියෙනවා, විශේෂයෙන්ම මේ විඥාන නාම රූප අතර අන්තර් සම්බන්ධයක් තියෙනවා. ඉතින් මේවා ගැන අපිට කිසි අවබෝධයක් නැහැ. ඒතරම තියෙනවා ලොකු අවිද්‍යාවක්. මේ අවිද්‍යාව මූලික වෙලා අපි සංස්කරණ කරන්න පෙළඹෙනවා. අපි දකින දේ සංස්කරණය කරනවා, ඇහෙන දේ සංස්කරණය කරනවා, නාසයට දිවට කයට දැනෙන දේ සංස්කරණය කරනවා, හිතට එන අරමුණු අපි සංස්කරණය කරනවා. ඒවට ආතබ් බලාගෙන යන්න අපි ඉඩ සලස්සන්නේ, අපි ඇතුළේ ඉඳගෙන දඟලනවා, අපි ඇතුළේ ඉඳගෙන සංස්කරණ කරනවා, අපි ඒකට අතපොවනවා. එතකොට ඒ අවිද්‍යා සහිත පසුබිම තුර අපිට සැනසීමක් නැහැ. අපිට නිකන් ඉන්න බෑ, අපිට පාඩුවේ ඉන්න බෑ, අපිට ශාන්තව ඉන්න බෑ. අපි නිතරම නලියනවා, අපි නිතරම දඟලනවා, අපි නිතරම මේකට අත දානවා, අපි නිතරම මේකේ සංස්කරණ කරනවා, මේක වෙනස් කරන්න හදනවා, කැලි මූට්ටු කරනවා, මේක ලස්සන කරන්න හදනවා. ඉතින් මේ විදිහට අපි සංස්කරණ රාශියක් කරන්න පෙළඹෙනවා. ඒ බඳු පරිසරයක විඥාණයට හොඳට ඉඩක් ලැබෙනවා, නාම රූප වලට ක්‍රියාත්මක වෙන හොඳට ඉඩක් ලැබෙනවා. ඒතර මෙන්න මේ මුළු ප්‍රවාහයට හොඳ ඉඩ කඩ පසුබිම සකස් වෙනවා මේ අවිද්‍යාව මුල් කරගෙන අපි ඒ කරන සංස්කරණ හරහා. දැන් එතකොට අපි දන්න ඒ පටිසම්පාද අංග මුල් කරගත්ත ඒ ධාමයේ ඇත්තටම අංග 12ක් තියෙනවා. අවිද්‍යාව, ඊළඟට සංස්කාර, විඥාන, නාම රූප, සලායතන, ස්පර්ශ, වේදනා, තණ්හා, උපාදාන,
භව, ජාති, ජරා, මරණ. එතකොට මේ විදිහට අංග 12ක් වෙනවා. දැන් සාරි මේ කොට්ටිත මහරහතන් වහන්සේ දැන් අපිට කාරණාවක් කියලා දෙනවා. ජරා මරණස්ස චේ ආවසෝ භික්ඛු නිම්බිදාය විරාගාය නිරෝධාය ධම්මං දේසේති ධම්ම කතිකෝ භික්ඛූති අලං වචනාය. ඉතින් යම්ස කෙනෙක් මේ ජරා මරණ සම්බන්ධයෙන් නිබ්බිදාවක් විරාගයක් නිරෝධයක් පහළ වීම සඳහා එහෙනම් ජරා මරණ සම්බන්ධයෙන් යථා ස්වභාවය පැහැදිලි කරනවා කවුරු හරි. ජරා මරණයට නොඇලීමක් ඇති වෙන විදිහට ධර්මයක් දේශනා කරනවා. ජරා මරණ නිරුද්ධ කිරීම හා සම්බන්ධ ධර්මයක් දේශනා කරනවා. ජරා මරණ වලට නැවත නැවතපත් නොවීඳීම සඳහා උනන්දු කිරීමක් ධර්ම දේශනාවක් ඉදිරිපත් කරනවා නම් එතකොට මේ කොට්ටිත මහරහතන් වහන්සේ කියනවා ඒ භික්ෂුන් වහන්සේ ඒ තැනැත්තා අනිවාර්යම ධර්ම කතිකෙක්. ධර්ම කතික කියන වචනය ඒ තැනැත්තාට ගැලපෙනවා, සුදුසුයි. ඊළඟට එපමණකින් නොනැවති මේ ජරා මරණ කෙරෙහි නිබ්බිදා විරාග නිරෝධ පිනිස පටිපන්නෝ ඒ සඳහා යා ප්‍රතිපදාවක් පුරනවා නම් දැන් මේ කියනවා විතරක් නෙමෙයි කියන දේ කරනවා යා. ඒ ජරා මරණ දුරු කරගන්න, ජරා මරණ වලින් හිත ඈත් කරගන්න, ජරා මරණ සඳහා තව නිබ්බිදාව වැඩෙන්න ඒ සඳහා උමනා කරන තව තව නුවණක් දිනු කරනවා, ප්‍රතිපදාවක් එයා වඩනවා. ඒබඳු ප්‍රතිපදාවක හැසිරෙනවා, ඒබඳු මාර්ගයක ගමන් කරනවා. අන්න එහෙනම් එයා අර කීමට පමණක් සීමා වෙලා නැහැ, දේශනා කිරීමට පමණක් සීමා වෙලා නැහැ. එයා ඒ ප්‍රතිපදාවේ යෙදී කටයුතු කරනවා. එහෙමනම් ධම්මානුධම්ම පටිපන්නෝ භික්ඛූති අලං වචනාය. එයාට කියන්න වටිනවා ධම්මානුධම්ම ප්‍රතිපදාවට පැමිණි කෙනෙක්, ඒක පුරණ කෙනෙක්. ඒ දහම අනුව පිළිවෙත් පුරණ තැනැත්තෙක් තමයි ඒ ස්වාමීන් වහන්සේ, ඒ තැනැත්තා, ඒ යෝගාවචරයා. ප්‍රේ දෙවනි කාරණාව. ඊට පස්සේ කොට්ටිත මහරහතන් වහන්සේ ඇඳිලි කරනවා දැන් එහෙම ප්‍රතිපදාවක් පුරලා යම්ස කෙනෙක්ට පුළුවන් වුණා නම් මේ නිබ්බිදා විරාග විරාගයේ නිරෝධය අවබෝධ කරගෙන ඒකෙන් විමුක්ත වෙන්න, ඒකෙන් නිදහස් වෙන්න. දැන් එයා ජරා මරණ වලින් නිදහස්. ඒ බඳු ජරා මරණ වලින් නිදහස් වීමක් දැන් එයා සාක්ෂාත් කරගෙන තියෙනවා නම් එහෙනම් කියනවා ditta dhamma nibbana pattu ditu dannimiyeyma nivanata pattu කෙනෙක්. මේ වර්තමාන වශයෙන්ම මේ භවයේදීම නිවන් සාක්ෂාත් කළ තැනැත්තෙක්. ඒ කියන්නේ රහත් වෙච්ච කෙනෙක්. ඒ නිසා ditta dhamma nibbana patto කියන මේ වචනය ගැලපෙනවා, සුදුසුයි ඒ තැනැත්තාට කියන්න. මොකද එයා කියනවා විතරක් නෙමෙයි කියලා කරලා ඒ තුලින් සාක්ෂාත්කරණයකට පත් වෙලා ප්‍රතිපදාවක් අනුගමනය කරා. ඒ අනුගමනය කරපු ප්‍රතිපදාව හරහා දැන් එයාට සාක්ෂාත් කරගන්න පුළුවන් මේ ජරා මරණ වලින් නිදහස් වීමක්. එයා නැවත ජරා මරණ වලට පත් නොවෙන්න ක්‍රමයක් හදාගෙන තියෙනවා. මේවා නිකන් කීමට සීමා කරගෙන නැහැ. ආ සම්පූර්ණයම ජරා මරණ වලින් නිදහස් වෙලා තියෙනවා. මේ භවයේදී ජරා මරණ වලටපත් වෙන්න පුළුවන්. හැබැයි ඊළඟ භවයක් නැහැ. මේ ගත කරන්නේ අවසාන භවය. රහතන් වහන්සේ සම්බන්ධයෙන් දේශනා කරන්නේ භාගතුන් වහන්සේ ඒකයි. කීනාසවෝ අන්තිම දේහධාරි. මේ රහතන් වහන්සේ කියන්නේ ආශ්‍රව ශේඛර ඡේකලහල සම්පූර්ණයම ආශ්‍රවයන් දුරු කරපු අන්තිම දේහධාරි. මේ අවසාන දේහය තමයි අවසාන ජීවිතයේ අවසාන ආත්ම භාවය තමයි ගත කරන්නේ. නැවත ඉපදීමක් නැහැ. නැවත ජරාවට නැවත පරණයටපත් වීමක් නැහැ. මේ විදිහට දැන් කොට්ටිත මහරහතන් වහන්සේ දිගට කියාගෙන එනවා ඒ අනිකුත් කාරණා සම්බන්ධෙනුත්. යම්ස කෙනෙක් උපත සම්බන්ධයෙන්, ජාතිය සම්බන්ධයෙන් මේ විදිහට ධර්මයක් දේශනා කරනවා. උපතේ තියෙන ආදීනව පෙන්ලා තිනවා නම්, ජාතියේ තියෙන ආදීනව පෙන්ලා දෙනවා නම්, ඒ සඳහා නිබ්බිදාවක් විරාගයක් ඇතිවීම සඳහා කාරණා පැහැදිලි කරලා දෙනවා නම් අන්න එයා එහෙනම් ධර්ම කතිකෙක්. ඒ බඳු ප්‍රතිපදාවක් වඩනවා නම් එයා ධම්මානුධම්ම පටිපන්නෝ කියලා කියන්න සුදුසු ධර්මානුධර්ම ප්‍රතිපදාවකට පිවිසිච්ච කෙනෙක්. ඒ මාර්ගයේ වඩන කෙනෙක්, මාර්ගයේ යන කෙනෙක්. යම්ස කෙනෙක් ඒක අවබෝධ කරගෙන සාක්ෂාත් කරගෙන සම්පූර්ණයෙන්ම දැන් ඉපදීමෙන් නිදහස් නම් එයා මෙලෝ වශයෙන්ම නිවන් සාක්ෂාත් කළ කෙනෙක්. ඉතින් මේ විදිහට ජාතිය ගැන, ඊට පස්සේ භවය ගැන, ඊට පස්සේ උපාදාන ගැන, ඊට පස්සේ තණ්හාව ගැන, ඊට පස්සේ වේදනාව ගැන, ඊට පස්සේ සලායතන ගැන, ස්පර්ශය ගැන, ඊට පස්සේ සලායතන ගැන, නාම රූප ගැන, විඥාන ගැන, සංස්කාර ගැන, අවිද්‍යාව ගැන
මේ හැම එකක් එකක් අපි දන්න කාරණා සම්බන්ධයෙන් මහා කොට්ටිත මහරතන් වහන්සේ කියන මේ එක එකක් ගානේ යම්ස කෙනෙක් අර විදිහට නිබ්බිදාවක් විරාගයක් නිරෝධයක් පිණිස ධර්මයක් දේශනා කරනවා නම් එයා ධර්ම කතිකේ. ඒ බඳු ප්‍රතිපදාවක් එයා වඩනවා නම් එයා ධර්මානුධර්ම ප්‍රතිපදාවක යෙදෙන කෙනෙක්. ඒ බඳු ප්‍රතිපදාවක් වඩලා ඒ අංගයෙන් නිදහස් වෙලා වාසය කරන්න පුළුවන් නම් විමුක්ත වෙලා වාසය කරන්න පුළුවන් නම් මේ ගැට ගැසීම් කරන්නතෝ වාසය කරන්න පුළුවන් නම් නිදහසේ හිත පවත්වන්න පුළුවන් නම් උපාදාන වලින් තොරව හිත පවත්වන්න පුළුවන් නම් කිසිම අවිද්‍යාවක් නැතුව සංස්කරණ වලින් තොරව සංස්කාර සමනය කරගෙන හිත පවත්වන්න පුළුවන් නම් ditta dhamma nibbana appattu මෙතෝ වශයෙන් නිවන සාක්ෂාත් කළ තැනැත්තෙක්. ඒ නිසා පින්වත්නි මේ කාරණා හරි ප්‍රායෝගිකව අපිට තේරෙනවා. ඒතකොට මේක නිකන් කියලා විතරක් හරියන්නේ නැහැ. කරන්නත් ඕනේ. කරලා ඒක සාක්ෂාත් කරන්නත් ඕනේ. ඒතර මේ කාරණාව එතකොට භාගතුන් වහන්සේත් තමන් වහන්සේ අවබෝධ කරගත්ත හැටි දේශනා කරපු සූත්‍ර තියෙනවා. දැන් උදාහරණයක් වශයෙන් තවත් අභිසමය සංයුත්තේම එනවා නගර සූත්‍රය කියලා සූත්‍රයක්. ඉතින් එතෙන්දී බුදුරජාණන් වහන්සේත් කොහොමද මේ බුදු වෙන්න කලින් මේ කාරණා අවබෝධ කරගත්තේ? ඒ පිළිබඳ විවරණයක් එනවා. උන්වහන්සේත් අර විදිහටම කල්පනා කරපු ආකාරය. මොකද්ද මේ ජරා මරණයට හේතුව? මොකද්ද මේ ජාතියට හේතුව? මොකද්ද මේ භවයට හේතුව? භවෙ ඊට පස්සේ උපාදානයට හේතුව මොකද්ද? ඉතින් මෙහෙම අර ආපස්සට හොඳට යොනුසෝ මානසිකාරය යොදපු හැටි උන්වහන්සේ පැහැදිලි කරනවා. ඊට පස්සේ මෙන්න මේ සංදිස්ථානෙට උන්වහන්සේත් පැමිණෙනවා. අර විඥාන නාම රූප සංදිස්ථානෙට භාගතුන් වහන්සේත් පැමිණෙනවා. ඉතින් එතෙන්දී භාගතුන් වහන්සේත් සඳහන් කරනවා දැන් මේ මොකද්ද නාම රූපයට හේතුව? ඉතින් එතකොට තේරුණා මට නාම රූපයට හේතුව විඥානයයි. විඥානේ කෝ සති නාම රූපං හෝති. විඥාන පත්‍යා නාම රූපං. විඥානේ ඇති කල්හි තමයි නාම රූපය ඇති වෙන්නේ, පවතින්න පුළුවන්. විඥානේ හට ගැනීමත් සමග තමයි නාම රූපය හටගන්නේ. විඥාන පත්‍යා නාම රූපං. එතකොට එනම් විඥානේ තමයි හේතුව නාම රූපයට. ඒ වගේමයි මේ පින්වුතුන්ට මතක ඇති මෙතන විශේෂයෙන්ම මතක් කරගත යුතු ඒ පටිසමුපාද න්‍යාය. පටිසමුපාද ධර්මතාව. එහෙමත් නැත්නම් අපි කියන ඉදප්පච්චේතාව. ඉමස්මින් සති ඉදං හෝති, ඉමස් උප්පාදා ඉදං උප්පජ්ජති, ඉමස්මින් අසති ඉදං න හෝති, ඉමස්ස නිරෝධා ඉදං නිරුජ්ජති. මෙය ඇති කල්හි මෙය වෙයි, මෙය ඉපදීමත් සමග මෙයත් උපදී, මෙය නැති කල්හි මෙය නොවේ, මේ නිරුද්ධ වී යාමත් සමග මෙයත් නිරුද්ධ වී යයි. ඔන්න ඔය සිද්ධාන්තය අතිශය වැදගත්. මේ සිද්ධාන්තය තෘප්ත කරන, මේ සිද්ධාන්තයට ඇතුළත් කරන්න පුළුවන් සාධක තමයි මේ සියලු පටිසමුප්පන්න ධර්ම. අවිද්‍යාව කියන එක, සංස්කාර කියන එක, විඥාන කියන එක, නාම රූප කියන එක, ඇතර මෙන්න මේ යුගල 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 ගත්තාම මේ සිද්ධාන්තය හොඳට තෘප්ත කරනවා. අවිද්‍යාව ඇති කල්හි සංස්කාර වෙත් කියන්න පුළුවන්. අවිද්‍යාවේ පහළ වීමත් සමග, අවිද්‍යාවේ හට ගැනීමත් සමග සංස්කාරත් හට ගන්නවා. ඊට පස්සේ අවිද්‍යාව නැත්තම් ඒ තුළ තියෙන අවබෝධයක් සහිතව කටයුතු කරනවා නම් එහෙනම් සංස්කාර පහළ වෙන විදිහක් නැහැ. අවිද්‍යාව නිරුද්ධ වියාමත් සමග සංස්කාරත් නිරුද්ධ වී යනවා. තේන අපි නුවණ දියුණු කරන්න, විපස්සනාවක් වඩන්න වඩන්න අපේ හිත ඇතුලේ කෙරෙන සංස්කරණ එන්න අඩු වෙන්න ඕනේ. අපේ හිත සංසිඳෙන්න ඕනේ. අපේ හිත නිවෙන්න ඕනේ. අපේ හිත සැහැල්ලු වෙන්න ඕනේ. අපේ හිත නතර වෙන්න ඕනේ. හිතේ කියවිලි අඩු වෙන්න ඕනේ. හිත ප්‍රපංච කිරීම අඩු වෙන්න ඕනේ. දැක්කට දැක්ක දේ අල්ලගෙන දඟලන්න නැතුව ඉන්න පුළුවන් වෙන්න ඕනේ. ඇහුණට ඇහුණ දේ අල්ලගෙන ප්‍රපංච නොකර ඉන්න පුළුවන් වෙන්න ඕනේ. නාසයට දිවට කයට යමක් දැනුණට ඒ දැනෙච්ච දේ එක්ක පැටලෙන්න යන්න නැතුව හිතේ තිබිච්ච සාමකාමී ගතිය, හිතේ තිබිච්ච සංසුන් ගතිය, හිතේ තිබිච්ච නොබැඳුණු ගතිය පවත්ව ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඊළඟට මනසට අරමුණක් ආවත් ඒ ඔස්සේ දිගට හිත හිතා යන්නේ නැතිව ඒ අරමුණ ආව හැටියටම හිමීට යන්න දීලා හිත බේර ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් යනවා අපිට තේරෙනවා මේ අපි තුල නුවණ වැඩෙන්න විපස්සනාවක් වැඩෙන්න අවබෝධයක් දියුණු වෙන්න හිතේ සංසිඳීමක්, හිතේ සැහැල්ලුවක්, හිතේ පැහැදිලි බවක්, හිතේ නිවීමක්, හිතේ තැම්පත් බවක් අපිට පොඩ පොඩ දැනෙන්න ගන්න ඕනේ. දැන් බුදුරජාන් වහන්සේ මේ නගර සූත්‍රයේදී පැහැදිලි කරනවා උන්වහන්සේත් අර
යෝනිසෝ මනසිකාරය යොදාගෙන ඇවිල්ලා මේ කරුණු වටහා ගන්න අවස්ථාවේදී උන්වහන්සේට තේරුණා මොකද්ද මේ විඤ්ඤාණයට හේතුව, නාම රූපයට හේතුව, නාම රූපේ හේතුව විඤ්ඤාණය කියලා වැටහුණා. ඊට පස්සේ අර සන්ධි ස්ථානේ උන්වහන්සේට දැන් ඔන්න අහු වෙනවා. කිම්හි නුකෝ සති විඤ්ඤාණං හෝති කිම් පච්චා විඤ්ඤාණಂತಿ. මොකද්ද මේ විඤ්ඤාණයට හේතුව? මොකක් ඇති කලින්ද විඤ්ඤාණය පහළ වෙන්නේ? ඉතින් එතෙන්දෙත් උන්වහන්සේ කියනවා නාම රූපේ කෝ සති විඤ්ඤාණං හෝති නාම රූප පච්චා විඤ්ඤාණಂತಿ. ඒතර විඤ්ඤාණයට හේතුව නාම රූපයයි කියලා උන්වහන්සේ මෙතෙන්දී අවබෝධ කර ගන්නවා. පච්චුදා වත්තති කෝ ඉදං විඤ්ඤාණං නාම රූපං හා න පරං ගච්ඡති. ඒතර මේ ආපස්සට හැරිලා එනවා විඤ්ඤාණයෙන් මේ නාම රූපය. ඒ කියන්නේ විඤ්ඤාණය නාම රූපේ ඔබට යන්නේ නැහැ. විඤ්ඤාණය පැටලෙනවා නාම රූපේ. විඥාණය නිදහස් වෙන්නේ නැහැ. විඥාණය ගිහිල්ලා පිහිට ගන්නවා නාම රූපය තුල. මෙහෙම විඥාණය නාම රූපයක පිහිටා ගත්තාම ඔන්න උපතක් පහළ වෙනවා. මෙතන ඔන්න දිය බලල්ලක් හට ගන්නවා. නැත්තම් දිය සුලියක් හට ගන්නවා. මෙතන කෙනෙක් හට ගන්නවා. පුජ්‍යලයක් හට ගන්නවා. ගැම්මක් හට ගන්නවා. ජවයක් හට ගන්නවා. දැන් එයාට ඉතින් එතන ඉන්න බෑ. තනියෙන් ඉන්න බෑ. දැන් එයා දඟලනවා. එයාගේ සලායතන ක්‍රියාත්මක වෙන්න ගන්නවා. දුවනවා, පනිනවා, කතා කරනවා, කෑ ගහනවා, කනවා, බොනවා. එතකොට මේ ඔක්කොම අර නාම රූප විඥාන ඒ ධාමයෙන් නැත්නම් ඒ සුලියෙන් කරපු ජව කැවීම සලායතන දක්වා විහිද යනවා, ස්පර්ශ සිද්ධ වෙනවා, ඊළඟට වේදනා පහළ වෙනවා, ඒවට ආයි තණ්හා ඇති වෙනවා, ඒවා උපාදාන කරගන්නවා, භව තත්ත්වයක් තනාගෙන අලුත් ලෝකයක උපදිනවා. දැන් ඒ උපත භුක්ති විඳිනවා. ඉතින් මේක එතකොට අපේ එදිනදා ජීවිතයේ අත්දකින යම් සංසිද්ධියක්, තණ්හා මූලික කරගත්ත, උපාදාන කරගත්ත යම් සංසිද්ධියක් මේ අනුව අපිට පැහැදිලි වෙනවා. මොකද්ද මෙතනදි වෙන්නේ කියලා. ඒ වගේමයි අපි ජීවිතයක් ලැබලා ගිය ජීවිතයක අපි මිය ගිහිල්ලා අලුත් ජීවිතයක් ලැබුවාට පස්සේ, අලුත් භව තත්ත්වයක් ලැබුවාට පස්සේ එතන සිද්ධ වෙන ක්‍රියාවලියත් සෑහෙන දුරකට මේ පටිසමුපාදයෙන්ම පැහැදිලි වෙනවා. ඒතර අර ඇතිවෙච්චේ ජව කැවීම මේ භවයෙන් අවසන් වෙන්නේ නැතුව මේක තව දිගට යන්නත් පුළුවන්. ඊළඟ භවයත් කරාත් යනවා. එතෙන්දිත් අපි මේ ක්‍රියාවලියම නැවත නැවත කරනවා. මේ ජව කැවීමමයි කරන්නේ. විඥානයේ නාම රූපයක පටලවාගෙනමයි ඉන්නේ. අපේ හිත කිසිසේත්ම පැහැදිලි බව හරි අඩුයි. හිතේ ඉඩකඩ හරි අඩුයි. හිතේ පිරිසුදු බව හරි අඩුයි. ඒ වෙනුවට අපේ හිත සංඥාවලින් පිරීලා, සිතුවිලි වලින් පිරීලා, ප්‍රපංච වලින් පිරීලා, අපි ඇති කරගත්ත උපකල්පන වලින් පිරීලා, හිතා ගැනීම් වලින් පිරීලා, හිත ඇතුලේ සංඥා පොදි බැඳගෙන තමයි අපි සාමාන්‍යයෙන් කටයුතු කරන්නේ. මේ විඥාන නාම රූප දෙකට පෝෂණයම තමයි ලැබෙන්නේ. ඒ දෙන්නට ගැට ගැහෙන්නම ඉඩ දීලා තමයි අපි කටයුතු කරන්නේ. ඉතින් ඒ තාක්කකින් අපිට සංසාරේ දුවන්න සිද්ධ වෙනවා. සංසාරයත් පුරාවට ගමන් කරන්න සිද්ධ වෙනවා. ඒ නිසා මේ අවබෝධය ආවට පස්සේ බුදුරජාන් වහන්සේ උදම්මනනවා සමුදයෝ සමුදයෝති කෝ මේ භික්කවේ උබ්බේ අනුසුතේසු ධම්මේසු චක්කුං උදපාදි ඥානං උදපාදි පඤ්ඤා උදපාදි විඥා උදපාදි ආලෝකෝ උදපාදි. භාගතුන් වහන්සේ මේ ලෝකේ හටගන්නා ආකාරය, මේ දුක හටගන්නා ආකාරය, මේ දුක සකස් වෙන පෙළ ගැහෙන ආකාරය අවබෝධ වුණාම උන්වහන්සේ උදම්මනනවා මෙන්න මේ මට සමුදය තේරුණා. මේ මුළු ගොඩනැගීම, දුක ගොඩනැගීම, දුක පෙළ ගැසීම, දුකේ හට ගැනීම මට ඔන්න තේරුණා. බුදුරජාන් වහන්සේ පුදුමාකාර විදිහට තමන්ට ධර්ම ඇහැ පහළ වෙච්ච හැටි, ප්‍රඥාව පහළ වෙච්ච හැටි, විද්‍යාව පහළ වෙච්ච හැටි, ආලෝකය පහළ වෙච්ච හැටි ප්‍රකාශ කරනවා. ඊට පස්සේ මේ නගර සූත්‍රයේම අනිත් පැත්තත් බුදුරජාන් වහන්සේ දේශනා කරනවා. මොකක් නැත්තන්ද මේ නාම මේ ජරා මරණ ඉවත් වෙන්නේ? ඊට ඒකට හේතුව වශයෙන් ඉදිරිපත් කරපු ඒ ජාති නැත්තන් තමයි ජරා මරණ නිරුද්ධ වෙන්නේ. ජාති නිරුද්ධ වුණා නම් ඔන්න ජරා මරණ නිරුද්ධයි. ජාති නිරුද්ධ කරගන්න මොකද්ද පුළුවන් වෙන්නේ? එහෙනම් එතෙන්දී උපාදාන නිරුද්ධ නම් ජාති නිරුද්ධයි. ඒ වගේ තණ්හා නිරුද්ධ නම් උපාදාන නිරුද්ධයි. වේදනා නිරුද්ධ නම් තණ්හා නිරුද්ධයි. ඊළඟට ස්පර්ශය නිරුද්ධ නම් වේදනා නිරුද්ධයි. ඊළඟට සලායතන නිරුද්ධ නම් වේදනා නිරුද්ධයි. සලායතන නැතුව මේ ස්පර්ශයක් පහළ වෙන්න බෑ. සලායතන නිරුද්ධ නම් ස්පර්ශ නිරුද්ධයි.
නාම රූප නිරුද්ධ නම් සලආයතනත් නිරුද්ධයි. ඒ වගේමයි නාම රූපෙට හේතු විඥාන, විඥාන නිරුද්ධ නම් නාම රූප නිරුද්ධයි. ඊළඟට විඥාණයට හේතුව නාම රූප, නාම රූප නිරුද්ධ නම් විඥානත් නිරුද්ධයි. ඉතින් එතකොට මෙන්න මේ සංදිස්ථානයේ නැවතත් බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා නගර සූත්‍රයේදී. දැන් යම් අවස්ථාවක අපිට පුළුවන් නම් නාම රූප නිරුද්ධ කරගන්න, එහෙනම් විඥාන නිරුද්ධ වෙනවා. විඥාන නිරුද්ධ වුණා නම් නාම රූප නිරුද්ධ වෙනවා. මේ ඊළඟට නාම රූප මත යැපෙන සලආයතනත් නිරුද්ධ වෙනවා. සලආයතන මත යැපෙන ස්පර්ශයත් නිරුද්ධ වෙනවා. ස්පර්ශ මත යැපෙන වේදනාවත් නිරුද්ධ වෙනවා. වේදනාව මත යැපෙන තණ්හාවත් නිරුද්ධ වෙනවා. තණ්හාව මත යැපෙන උපාදානත් නිරුද්ධ වෙනවා. උපාදාන මත යැපෙන භව තත්වයක් නිරුද්ධ වෙනවා. භව තත්වයක් තනා ගන්න විදිහක් නැහැ. එහෙනම් දැන් ඉපදීමත් නිරුද්ධයි, ජරා මරණත් නිරුද්ධයි. ඒතර මේ සම්පූර්ණ දුක නිරුද්ධලා යනවා. නිරෝධෝ නිරෝධෝති කෝ මේ භික්ඛවේ පුබ්බේ අනුසුතේසු අනුනුසුතේසු ධම්මේසු චක්කුං උදපාදි ඥානං උදපාදි පඤ්ඤා උදපාදි විජ්ජා උදපාදි ආලෝකෝ උදපාදි. ඒ නිසා බුදුරජාන් වහන්සේ සතුට ප්‍රකාශ කරනවා, මට ඔන්න නිරෝධයක් වැටහුණා. නිරෝධයක් සාක්ෂාත් වුණා. දුකක් හටගන්නේ නැහැ දැන්. දුකක් හටගන්නේ නැතුව හිත පවත්ව ගන්න මට ක්‍රමය තේරුණා. විඥාන නිරුද්ධයි, නාම රූප නිරුද්ධයි. හිත පැහැදිලි, හිත කොහෙවත් පිහිටාගෙන නැහැ. නාම රූපයක් මත විඥානය පිහිටාගෙන නැහැ. ඒතර මෙන්න මේ විඥානය අපි පැහැදිලිව තේරුම් ගන්න ඕනේ. මෙතන කතා කරන්නේ මේ පතිත්ථිත විඥානයක්. අරමුණක් තුල පිහිටාගත් විඥානයක්. අරමුණක් තුල පටලවාගත් විඥානයක්. අවිද්‍යාවෙන් දෙයක් තියෙනවා කියලා හිතාගෙන, කෙනෙක් ඉන්නවා කියලා හිතාගෙන, මම ඉන්නවා කියලා හිතාගෙන, අවිද්‍යාව මූලික වෙලා සකස් කිරීම සිද්ධ වෙලා නාම රූපයක පටලවාගත්ත විඥානය ගැන තමයි මේ කතා කරන්නේ. ඒ විඥානය දැන් ඔන්න නිරුද්ධ වුණා. ඒ බඳු විඥානයක් නැහැ. පිහිටාගත්ත විඥානයක් නැහැ. බැතරින් අදහස් වෙන්නේ නැහැ මේ තැනත්තා මිය ගියා කියලා. දැන්තර දහමේ පැහැදිලි කරන්න, දැන් තියෙන යාගේ විඥාන தত্ত্বය නොපිහිටි විඥාන தত্ত্বයක්. අපපතිත්‍ත්‍ිත විඥානයක් කියලා කියනවා. ඒ වගේමයි ඒ විඥාන தত্ত্বේ කිසිවක් නිරූපණය වෙන්නේ නැහැ. හිත ඇතුලේ කිසි නිරූපණයක් නැහැ. කිසි දෙයක් දර්ශන වශයෙන් චිත්‍රයක් වගේ, චිත්ත රූපයක් වගේ හිත ඇතුලේ මුකුත් නිරූපණ නැහැ. හිත හරි පැහැදිලි, හරි පිරිසුදුයි. පිරිසුදු රෙදි කඩක් වගේ. චිත්‍රපටියක් නොපෙන්වන සිනමා ශාලාවක තියෙන සුදු පාට තිරේ වගේ. මොකක්වත් ඒ තිරේ පේන්නේ නැහැ. හැබැයි හොඳ ආලෝකමත්ව මේක පේනවා. හැබැයි මුකුත් නැහැ ඒකේ නිරූපණය වෙන චිත්‍ර මුකුත් නැහැ. ප්‍රතිබිම්බ මුකුත් නැහැ. දර්ශන මුකුත් නැහැ. අන්නේ වගේ එතනම් අපේ ඒ නාම රූප නිරුද්ධ වෙච්ච, නාම රූප වල පැටලෙන්නේ නැති, අවබෝධයෙන් කටයුතු කරන, විද්‍යාව පහළ වෙච්ච අපේ හිත එනම් ඔන්නේ වගේ තත්ත්වයක් තමයි කියන්නේ. ඉතින් ඒක පැහැදිලි කරනවා කේවට්ට සූත්‍රයේදී. එහෙම විඥානං අනිදස්සනං අනන්තං සබ්බතෝ පබං යත් ආපෝච පඨවි තේජෝ වායෝ නගාදති යත් නාමං යත් දීගංච රස්සංච අනුන්තුලං සුභං යත් නාමංච රූපංච අසේසං උපරුජ්ජති විඥානංච නිරෝධේන එත්තේ තං උපරුජ්ජති. ඒ විදිහට දේශනා කරනවා ඊටාම ගැඹුරින්. විඥානං අනිදස්සනං අනන්තං සබ්බතෝ පබං. ඒ தත්ත්වය තුළදී විඥානේ අනිදස්සන මට්ටමකටපත් වෙනවා. ඒ කියන්නේ කිසිවක් නිරූපණය වෙන්නේ නැහැ. හිතේ කිසි නිරූපණ, හිතේ කිසිම දර්ශන, චිත්ත රූප, සංඥා, නිමිති ඒ මොකක්වත් නැහැ. හිතේ පිරිසුදු බව හොඳට රැකිලා තියෙනවා. අනන්තං. එතකොට අරමුණක් නැති නිසාම අනන්තය දක්වා විහිදිච්ච හිතක්, පැතිරිච්ච හිතක්, කොටු වෙච්ච හිතක් නෙමෙයි, ප්‍රමාණීකරණය වෙච්ච හිතක් නෙමෙයි, කොටු වෙච්ච, පටු වෙච්ච, සීමිත මට්ටමකටපත් වෙච්ච හිතක් නෙමෙයි, හොඳට හාත්පස පැතිරිච්ච හිතක්. සබ්බතෝ පබං. එතකොට මේ හිතේ හොඳට මෙන්න මේ ප්‍රභාව තියෙනවා, ප්‍රඥා ප්‍රභාව. ප්‍රඥාවෙන් ඇති කරගත්ත ප්‍රභාව දැන් මේ හිත තුළ හොඳට ක්‍රියාත්මකයි. ඒ නිසා යාව පැටලවිලි නැහැ මොකක්වත්. ඒ ප්‍රභාව ක්‍රියාත්මක වෙන නිසා සංස්කරණ නතර වෙලා. ප්‍රඥා ප්‍රභාව දැන් මේ හිතේ හොඳට ක්‍රියාත්මකයි. යත් ආපෝච පඨවි තේජෝ වායෝ නගාදති. එතකොට මේ හිතේ දැන් පඨවි ආපෝ තේජෝ වායෝ, එහෙමත් නැත්නම් අපි කියන මේ භෞතික ලෝකයේ තියෙන විවිධ අපි කියන වස්තු
දැන් මේ හිතේ බැහැගන්නේ මේ හිතේ නිරූපණය වෙන්නේ පටවි ආපෝ තේජෝ වායෝ වලට ප්‍රතිෂ්ඨාවක් දැන් මේ හිතේ නැහැ. අපි මේ දන්න ගෙවල් දොරවල් යාන වාහන අමුදරුවන් භෞතික ස්ථාන වස්තු මේ මොකක්වත් දැන් මේ හිතේ ප්‍රතිෂ්ඨාවක් ලබන්නේ නැහැ. ඒකක්වත් මේ හිත ඇසුලේ හිත ඇතුලේ පළපදියම් වෙන්නේ නැහැ. දීඝං රස්සං සුභාසුභං මේ දීඝ රස්ස සුභ අසුබ. ඉතින් මේවා ඇවිල්ලා ද්වේතාවේ. දැන් අපි සාමාන්‍යයෙන් මේ ලෝකේ පරිහරණය කරද්දී විවිධ වශයෙන් සම්මුති අපි ආරෝපණය කරනවා. මේක දිගයි, මේක කොටයි, මේක සුදුයි, මේක කළුයි, මේක හොඳයි, මේක නරකයි, මේක ළඟයි, මේක දුරයි. ඒතර මේ ද්වේතාවයක් මුල් කරගෙන තමයි අපි කල්පනා කරන්නේ, හිතන්නේ. සම්මුති විදිහට, ප්‍රඥප්ති විදිහට, සංකල්ප විදිහට අපි මේ දේවල් වලට නම් දීලා තිනවා, ලේබල් අලවලා තිනවා, හොඳයි නරකයි කියා ගන්නවා, දිගයි කොටයි කියා ගන්නවා, මනිනවා, සංසන්දනය කරනවා. මේ සංකල්ප ලෝකයේ තුල අපි මේ වගේ ගොඩාක් ව්‍යාකූලත්වයක් තනාගෙන තිනවා. එතකොට දැන් මේ හිතේ ඉබ්බන්දු ද්වේතාවයක් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. දිග කොට වශයෙන්, හොඳ නරක වශයෙන්, සුදු කළු වශයෙන්, ළඟ දුර වශයෙන්, එතන මේ සංකල්පමේ රටාවෙන්, සංකල්පමේ රාමුවෙන් දැන් නිදහස් වෙච්ච හිතක්. දීගං රස්සං සුභාසුභං යත්ත නාමංච රූපංච අසේසං උපරොජ්ජති. නාම රූපේ සම්පූර්ණයෙන්ම නිරුද්ධ වෙලා හිත තුළ ගැට ගැහීම් මොකක්වත් නැහැ. හිතේ මායාකාරී දැලක් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. හිතේ පැහැදිලි බව රැකිලා තියෙනවා. හිත අවබෝධයෙන් කටයුතු කරනවා. පැහැදිලි බව රැකිලා තියෙනවා. විඤ්ඤාණස නිරෝධේන එත්තේතං උපරුජ්ජති. අර පැටලිච්ච විඤ්ඤාණය, අභිසංකත විඤ්ඤාණය, සකස් වන විඤ්ඤාණය, අවිද්‍යාව නිසා සකස් කළා නාම රූපයක පැටලිච්ච විඤ්ඤාණය දැන් සම්පූර්ණයෙන්ම නිරුද්ධ වෙලා. එහෙම විඤ්ඤාණයක් ඇත්තේ නැහැ. දැන් තියෙන්නේ මොකද්ද? අර කිසිවක් නිරූපණය නොවන, කොහෙවත් පිහිටාගත්තේ නැති විඤ්ඤාණ තත්ත්වයක් තියෙනවා. අපපතිත්ත විඤ්ඤාණයක්, අනිදස්සන විඤ්ඤාණ තත්ත්වයක් තමයි දැන් ක්‍රියාත්මක වෙන්නේ. ඒ නිසා ඉතාම වටිනා, ඉතාම ගැඹුරු කාරණාවක් මෙම සූත්‍රය තුළදී සාරිපුත්‍ර මහ රහතන් වහන්සේ පැහැදිලි කරන්නේ. ඒතර යම්සේ කෙනෙක් හොඳට පරිසම්පාදය අවබෝධ කරගෙන ඒක ප්‍රායෝගිකව තමන් තුළ මේ වටහාගෙන කටයුතු කරන්න කරන්න, එතනම් මේ පටලැවිලි හිතේ අඩු වෙන්න ඕනේ. මේ වගේම දුක අඩු වෙන්න ඕනේ. හිතේ ප්‍රපංච අඩු වෙන්න ඕනේ. විතර්ක අඩු වෙන්න ඕනේ. හිත ඇතුලේ නුවණ ක්‍රියාත්මක වෙන්න ඕනේ. ඒ නුවණ ක්‍රියාත්මක වීම හරහා හිත සංසුන් වෙන්න ඕනේ. හිත තැම්පත් වෙන්න ඕනේ. නිශ්ශබ්ද වෙන්න ඕනේ. ඒ වගේමයි නිශ්ශබ්දතාවය තුළ, ඒ සංසුන් බව තුළ, ඒ නිවීම තුළ බොහොම සැනසෙල්ලේ වාසය කරන්න පුළුවන් බවක් ඇති වෙන්න ඕනේ. එබැවින් පින්වත්නි, අපි උත්සාහවන්ත වෙමු. මෙන්න මේ බඳු නිවීමක්, මෙන්න මේ බඳු සැනසීමක්, මේ පටිසමුපාදයේ වැනි ධර්ම හොඳින් තේරුම් අරගෙන විපස්සනාවක් වඩලා අපි තුල පහළ කරගන්න, ඒ අනුව කටයුතු කරගන්න, ඉබඳු දෙයක් මෙලවදීම සාක්ෂාත් කරගන්න. එසනහ මඟ පෙන්වීමක්, දිරිගැන්වීමක් අද දින ධර්මදේශනාවෙන් සිදු වේවා කියලා ප්‍රාර්ථනා කරමින් අද ධර්මදේශනාව අවසන් කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි. හොඳයි පින්වත්නි, එහෙනම් මේ පින්වුඳුන්ට අද ධර්මදේශනාව මුල් කරගෙන හෝ, එහෙමත් නැත්නම් තමන්ගේ කමඨහන් පිරිසුදු කිරීම මුල් කරගෙන ප්‍රශ්නයක් අහන්න තියෙනවා නම් ඒ සඳහා අවස්ථාව ගන්න කියලා ආරාධනා කරනවා. හිමයි ගරු ස්වාමීන් වහන්සේ, අශිනි මහත්මිය පැන ඉදිරිපත් කරන්න. ඊරුවන් සර්ණේ ස්වාමීන් වහන්සේ. ඔව්. සංඝාතේ මේ මම කමඨහන් මාර්ගාවත් පිටත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඔව්. සතිමත් සක්වන කාලයේ පැය 1යි. ආරම්භයේදී කීපවරක් එහා මෙහා ඇවිද කෙලවර සිටගත්තා. බොඩි ස්කෑන් එකක් කර නැවත වම දකුණු ලෙස බලමින් ඇවිද්දා. පොළවේ තද ගතිය, රළු ගතිය, පියදි බව සහ ඇතැම් ස්ථානවල තෙත් බව, මෘදු බව, එරෙන බව දැනුණා. පයේ වැඩි ඇලී තිබෙන බව දැනුණා. දකුණු පායට ශරීර බර වැඩිපුර යෙදුණා. දකුණු කකුල කොටවී ඇති බවක් දැනුණා. ඇවිදින විට ශරීර දෙපසට පැද්දුණා. ගලක් ඇනී දැඩි වේදනාවක් ඇති වුණා. සක්මන් ඉදිරියට කරත්ම වේදනාව බාලු වී නැති වී ගියා. ශබ්ද ඇසුණා. සිතුවිලි ආවා. පයේ විලුඹ ප්‍රථමව තැබුණා. විලුඹ කොට්ටය හා ඇඟිලි අනුපිළිවෙලින් පොළවෙන් මිදුණා. ශරීරය තල්ලු කරමින් ඉදිරියට යැවීමට සිත ක්‍රියා කරන බව තේරුණා. සූර්ය රශ්මිය ශරීරයේ පදිසුවේ හුස්මක් දැනුණා.
සතිමත් පර්යංකය කාලය පැය භාගයක් ඉඳගෙන ශරීර හැඩේ නිරීක්ෂණය කළා. හිතින් පිම්බීම හැකිලීමට හිත ගියා. මේ නිරීක්ෂණය කරන විට පිම්බීම හා හැකිලීම කැඩි කැඩි කොටස් වශයෙන් සිදුවන බව දුටුවා. සාත්ති ඉංග්‍රීසි සින්දුවක් දැම්මා. මම එයට කැමතියි. ඒත් මම මේ ශබ්දය හරහා පිම්බීම හැකිලීම නිරීක්ෂණය කළා. ඒ තරම්ම අපහසු වුණා. හිතේ කැක්කුමක් මේ අතර ප්‍රකට වුණා. ඒ තරම් බලවත් වුණේ නැහැ. පිම්බීම හැකිලීම අප්‍රකට වී යන බව තේරුණා. ඒ දෙසම බලා සිටියා. උදරයේ චලනයේ වීම නැවතී ඇති බව නිරීක්ෂණය කළා. ශබ්ද ඇසුණා. සිතිවිලි ආවා. හොඳයි හැබැයි. දැන් හෙපමණයි. ඔව්. කළා තියෙනවා හොඳයි. ඒ කියන්නේ අපිට වැදගත් වෙන්නේ ඔය නිකාන් අර ඔහේ යනව වෙනුවට ඔය වගේ හොඳට විමස විමස යන එක තමයි වැදගත් වෙන්නේ. ඉතින් කටයුත්ත හොඳින් සිද්ධ වෙලා තිනවා. ඒ තව ඒ කියන්නේ තව ඒක අර විමස විමස කටයුත්ත කරගෙන යන්න. දැන් අපි පාදයක් පොළවේ ස්පර්ශ වෙනවා. මේ ස්පර්ශයේදී මොකද්ද වෙන්නේ? ඊළඟට අපිට හුස්මක් දැනෙනවා. හුස්මේදී කොහොමද මේ හුස්ම අපිට දැනෙන්නේ? හුස්මේ මුල දැනෙනවද, අග දැනෙනවද, නැත්නම් මැද දැනෙනවද, හුස්ම ස්පර්ශ වෙන තැනක් දැනෙනවද? ස්පර්ශයට මොකද වෙන්නේ? ඊළඟට මේක උණුසුම්ද, මේක සිසිල්ද, කොයි පැත්තෙන්ද ඇතුල් වෙන්නේ, කොයි පැත්තෙන්ද පිට වෙන්නේ? අපි නිකන් අර තොරතුරු සොයා බලන සුළු ආකල්පයක්. නිකන් අර මතු පිට හිත පාත්වනවා නෙමෙයි, හොඳට තොරතුරු සොයා බලන්න පෙළඹෙනවා. ඉතින් ඔන්න ඔය කටයුත්ත අපිට කරගන්න පුළුවන් නම් අපිට අර විපස්සනා පැත්ත තමයි වැඩියෙන් අපි කියමු ප්‍රොමෝට් කරන්නේ, වැඩියෙන් ඒ සඳහායි හිත පොළඹවන්නේ. එතකොට අපිට පුළුවන් දිගට නුවණත් මේ සඳහා දායක කරගන්න. නිකන් අර සමාධියක් සතියක් විතරක් නෙමෙයි, මේකට සම්පජඤ්ඤය එකතු වෙනවා. ඉතින් චුට්ටි කාලයක් යනවා ඉතින්. ඒ නිසා කලබල වෙන්න එපා. පොඩ්ඩක් ඉවසීමෙන් මේ තිහා බලබලා යන්න. මේ තොරතුරු වල ලොකු රසයක් නැහැ හැබැයි. තද ගතියක් ඇති වෙලා වෙනස් වෙලා නැති වෙලා යනවා කියන එක ඒ තරම් මේ ප්‍රණීත දෙයක් නෙමෙයි. අපිට චිත්‍රපටියක් බලනවා වගේ, සින්දුවක් අහනවා වගේ රස විඳින්න පුළුවන් දෙයක් නෙමෙයි. මෙතන තියෙන එක්තරාන්දුම හරි උපේක්ෂාවක්. ඒ නිසා අපිට ඒක පොඩ්ඩක් හුරු කරන්න සිද්ධ වෙනවා. හිතට ඒක කියලා දෙන්න සිද්ධ වෙනවා. කියලා දෙන්න හැබැයි හිත ඒක තේරුම් ගන්නවා. හිතට පුළුවන්කමක් එනවා පොඩ පොඩ ඒ අවබෝධය තුළ ජීවත් වෙන්න. එතන නුවණක් ක්‍රියාත්මක වෙන්න ගන්නවා. හිත අර ඒ ක්‍රියාවලියෙන් බැහැර වෙලා ක්‍රියාවලියෙන් අඩියක් පස්සට අරගෙන හැසිරෙන්න කොහොමද කියලා යාට තේරෙන්න ගන්නවා. ඒ නිසා යන විදිය හොඳයි. කොහොම දිගට කරගෙන යන්න. එදිනදා කටයුතු වලදීත් සිහිය පවත්වන්න. මිනහන්ස මට කාලය ගොඩක් ඉක්මනට යනවා වගේ දැනෙනවා ඉස්සරට වඩා. ආ ඒක හොඳයි. මේ කිසි වරදක් නැහැ. මම දැන් අපි විශේෂයෙන්ම දැන් ඔය කටයුත්ත තුල අපි හොඳට කටයුතු කරනකොට අපිට කාලය අමතක වෙයි සම්පූර්ණයෙන්ම. ඉතින් අපි ආනාපාන සතිය වුණත් වඩනවා නම්, පිම්බීමක් හැකිලීමක් වුණත් වඩනවා නම්, ඒවා බලනවා නම් අපි ඒක ගැනනේ ටිකක් කන්සර්න්. ඒක ගැනනේ අපි සැලකිලිමත් වෙන්නේ. අපිට දැන් මේ ගත කරන්නේ උදේ කාලෙද, හවස කාලෙද, ඊළඟට කරන්න තියෙන්නේ මොකද්ද? ඒවා මොකක්වත් වැඩක් නැහැ. මේ අරමුණේ ස්වභාවය මොකද්ද? ඒ ගැනයි හොඳට අපි විමසීමක් වෙන්නේ. අරමුණේ යථා ස්වභාවය මොකද්ද? මේක දැන් මේ පටන් ගන්න අවස්ථාවද? මේක මේ අවසන් වෙන අවස්ථාවද? අවසන් වුණාට පස්සේ දැන් මේ මැද්ද තියෙන අවස්ථාවද? එතකොට මේක ගැන අපේ පූර්ණ අවධානය තියෙන්නේ. එතකොට අපිට කාලය පිළිබඳ තියෙන හැඟීම ඒක ඉවත් වෙනවා. ස්ථානය පිළිබඳ තියෙන හැඟීම ඉවත් වෙනවා. අපි මෙයාට දීපු නම්, ගම්, ලේබල් ඒවත් ඔක්කොම ඉවත් වෙනවා. අර අරමුණේ යථා ස්වභාවය බලන එක ගැන තමයි අපේ ප්‍රධාන අවධානය තියෙන්නේ. ඒක කිසි වරදක් නැහැ. ස්වාමීන් වහන්සේ, මම බුදුගුණ භාවනාව කළා අවුගේ දවස් ටිකේ. එතකොට මම කලින් කරලා තිබුණේ එක ගුණයක් අපි බුද්ධෝ කියන ගුණය අරගෙන ඒ වචනයම වැඩි වාර ගන්න භාවිත කරපෙක්කලේ. ඒක වුණාට එතකොට මේ ඉන්ක විසින්න ගතිය වැඩි වගේ. ඉතින් මේ ගමන භාවනා කරනකොට බුදුගුණ නමේම අරගෙන අනුලෝම ප්‍රතිලෝම විදියට මෙනෙහි කළා. එතකොට අනුලෝම කරනකොට ලේසි ඒක අවධානයක් ගන්නනේ. අල් ප්‍රතිලෝම කරනකොට ඒක අභියෝගයක් වගේ. ඉතින් මේ ගොඩක් අවධානය යොමු කරන්න සිද්ධ වුණා. ඉතින් මේ ඒ විදිහට බුදුගුණ භාවනාව කළා. ඔව් ඒකත් හොඳයි. මොකද එතෙන්දී අර හිත එතනට හොඳට පැහැදිලිව ඉන්න ඕනේ අවධානයෙන්. අර කිව්වත් වගේ අපිට ආරෝහණ පිළිවෙලට දැන් කොහොමත් මතකයි. හැබැයි අවරෝහණ පිළිවෙලට එන්න නම් හොඳට ඒකෙම හිත තියෙන්න ඕනේ. නුවණ එතනදී හොඳට ක්‍රියාත්මක වෙන්න ඕනේ. මතකයත් හොඳට එතනදී ෂාප් තියෙන්න ඕනේ. වරදක් නැහැ. ඒ වගේ දේවලුත් කරන්න. එතනින් සතුට උපදව ගන්න. ඊට පස්සේ සක්මන් කරද්දී ආයෙත් ඉඳගෙන අපි කියමු ධාතු මනසිකාරයක් හෝ ඒ වගේ කටයුත් ඒ බඳු භාවනාවක් කරද්දී ඒ අර කලින් උපදවගත්ත සතුට පාදක කරගෙන දැන් මේකේ යථා ස්වභාවය විමසන්න.
එහෙමයි ස්වාමීන් වහන්ස. ස්වාමීන් වහන්ස මේ මට පොඩි ගැටලුවක් මතුවලා තියෙනවා ස්වාමීන් වහන්ස. මේ මට සමා වෙන්න මේක කිව්වට මේ මම මේ සතිපාසලේ වැඩසටහන් වලටත් එහෙම සම්බන්ධ වෙනවා. ඉතින් එතකොට මේ නිස්සන වලේ මේ නිවහන්සේලා ස්වාමීන් වහන්සේලා එහෙම බෙදෙන උපදෙස් මම බලනවා. අවටහන් වාසත් විපත් කරනවා. එතකොට උන්වහන්සේලා කිව්ව දෙයක් තමයි මේ මට මේ ඔළුව කැක්කම දැනෙනවා නම් ඒක බලන්නම වෙනවා කියලා කිව්වා. මොකද ඒක කර්ම විපාකයක්ලු, ඒක හරහාම යන්න ඕනලු කියලා. ඉතින් අර එහෙම අනිවාර්යයෙන්ම ඒක බලන්නම කියලා කියනවා. ඉතින් මේ මට ඒක පුළුවන්. හැබැයි හැම වෙලෙම බෑ. සමහර වෙලාවට හරි අමාරුයි. ඒ වෙලාවට බෑ. මට ඇතැම් වෙලාවට බලන්න පුළුවන්. මම ඒ ඇතැම් වෙලාවට බලලා මේ වාතාවත් ලියලා තියෙනවා. ගොඩක් මේ පැයක්ම බලපුවාත් තියෙනවා. ඒ වේදනාව අඩු වෙනවා. ඉතින් මේ ස්වාමීන් වහන්සේ මේ ඔබ වහන්සේ කියන්නේ මේ කර්ම විපාකයක් නම් ඔළුව කැක්කම බලන්නම වෙනවද, ඒක හරහාම යන්න වෙනවද උන්වහන්සේ කියන්නේ? නෑ මම නම් එහෙම පිළිගන්නේ නැහැ. අනිවාර්යයෙන්ම අපි ඒක බැලිය යුතුමයි කියලා නීතියක් නැහැ. අපිට තව විවිධාකාර දේ දැනෙනවා නම් ඒවා බලන්න පුළුවන්. ඒවා දිහා බලලා ඒ තුළින් නුවණ උපදව ගන්න පුළුවන්. මොකද නුවණ උපදින්න උපදින්න අපිට අපේ හිත ඒ අරමුණු වලින් අයින් කරලා තියාගන්න පුළුවන් හැකියාවක් එනවා. ඊට පස්සේ තිය ඕනනම් බලන්නත් පුළුවන් ඔලුව කැක්කුම. හැබැයි එතකොට ලොකු පීඩාවක් නැහැ. ඒකෙන් ඉවත් වෙලා බලන්න පුළුවන් කලාව අපි ඉගෙන ගන්නවා. ඒ නිසා අරක අර දුක් වේදනාව පාදක කරගෙන අපේ භාවනාව දිගට පවත්වනවා කියන එක වෙහෙස කරයි. ඒ නිසා ඒක නිරන්තරයෙන්ම උදේ ඉඳන් රැයනකම් ඕක දිහා බලන් ඉන්න නියමයක් නැහැ. ඒ වෙනුවට අපිට පුළුවන් මේ දැනෙන අනිකුත් දැනීම් වලටත් අවධානය යොමු කරලා ඒ වෙනුත් ඉගෙන ගන්න. ඒ වෙනුත් නුවණ උපදව ගන්න. වසේ ඉපදුන නුවණක් සහිතව තමයි අපි ඊළඟට ඕනනම් පස්සේ වෙලාවක ආයෙත් ඉතින් පොඩ්ඩක් ඕනනම් බලනවා ඉතින් ඔළුව ගැක්කුම දිහා. එතකොට ඉතින් සමහරට එතනත් වේදනාව දරා ගන්න පුළුවන් ගතියක්, ඒකෙන් ඉවත් වෙලා බලන්න පුළුවන් ගතියක් ඇති වෙලා තියෙවි. ඒ නිසා ඒක ඒකම බැලිය යුතුයි, දවස පුරා මේක බැලිය යුතුයි කියලා නියමයක් නැහැ. එහෙමයි ස්වාමීන් වහන්ස මේ මගේ පැෂන් එක භාවනා කිරීම කියලා මම තේරුම් ගන්න තියෙන්නේ. ඉතින් මේ මට භාවනා කරන්න නැතු ඉන්න බෑ. හැබැයි මගේ මීට කලින් භාවනා මධ්‍යස්ථානයේ ගුරු ස්වාමීන් වහන්සේ කිව්වා ඔළුව කැක්කමක් තියෙනවා නම් මොනම භාවනාවක් කරන්න බෑ කියලා මට කමඨාන උපදෙස් දෙන එකත් නැවැත්තුවා. ඊට පස්සේ මම මේ මට භාවනා කරන්න නැතු ඉන්න බැරි හින්දා මම ඉතින් දිගටම භාවනා කළා. ඉතින් ස්වාමීන් වහන්සේ මේ ඔළුව කැක්කම සියටි භාවනා කරන එක ස්වාමීන් වහන්සේ තුවාලයක් කාරණා වගේද? එහෙම නැත්නම් දැන් මම නම් හිතන්නේ ඒක එහෙම හිතන්නේ නැහැ මම. මම හිතන්නේ ඉතින් මේ සාමාන්‍යයෙන් අර මං කළ යුතු දෙයක් කියලා වගේ මේ මම කරනවා මිස්ක. ඉතින් සමහරවිට ඔබ හන්ති හිතන්නේ මේ දැන් ඔළුව කැක්කම සනීප වෙන්න නැති වෙන්න මේ භාවනාව හේතුවක් වෙනවා වගේද? නෑ ඒක වෙන්න බෑ. නෑ එහෙම එකක් නෑ. එහෙම දෙයක් නෑ. භාවනාව කරගෙන යන්න ඔළුව කැක්කම තියුණායි කියලා භාවනාව කරන්න බැරිත් නැහැ. දැන් කරලත් තියෙනවා. ඒක යම්කිසි ආනිසංස ලැබිලත් තියෙනවා. ඒ නිසා අපිට එතනදී ලොකු ගැටලුවක් ඇති කරගන්න එපා. ඕක ඔහේ තීද්දෙන් මට තියෙන්නේ ආ ඔහේ ඉඳද්දි මගේ වැඩේ කරගෙන යන්න. පස්සේ ඔළුව යක්කමත් අඩු වෙලා ආවි. මග ඇරලත් ආවි. අපි නුවණක් දිනු කිරීම තුළ ලොකු කුසල ශක්තියකුත් අපි ගාව දිනු වෙනවා. ඒ නිසා ඒ කුසල ශක්තිය නිසා අතන තියෙන කර්ම විපාකයක් නම් ඒකත් යටපත් වෙන්නත් පුළුවන්. ස්වාමීන් අවසාන වශයෙන් මට දැනගන්න ඕනේ දැන් මේ ස්වාමීන් වහන්සේ මට ලෙඩ ගොඩාක් තියෙනවානේ. ඉතින් ඒ මේ ඉස්සර පොඩි කාලේ ඔහම තිබුණේ. ඉතින් අර භාවනා කරන්න ගත්තනේ අවුරුදු 14 ඉන්න. ඉතින් තාත්තා කියනවා මේ භාවනා කරන්න ගත්තට පස්සේ තමයි ලෙඩ කියලා. ඉතින් ඒ වරට මම එහෙම හිතන්නේ නැහැ. හැබැයි මම මේ පොතක තියෙනවා දැක්ක මේ භාවනා කරනකොට මනස එක එක ලේයර්ස් තියෙනවලු. භාවනා කරනකොට ඔය එක එකව මේ ඕපන් වෙනවා කියලා තිබුණා. මේ එතකොට ඒ ඕපන් වුණාම දැන් එක මේ එකක් තියනවලු, ඒක ආසනීප කියන මේ සත්‍යයක් ভাইබ්‍රේෂන් එකක්. ඒක ඕපන් වුණාම තේන් වෙන්නේ. ඉතින් ඔබ වහන්සේ හිතන්නේ බුදුදහමේ මේ ඒ වගේ දේවල් බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියනවලු? නෑ එහෙම එකක් දේශනා කළා නෑ. බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියනවා ලෙඩ සනීප වෙනවා කියලා. ලෙඩ ඕපන් වෙනවා කියලා නෙමෙයි, ලෙඩ මතු වෙනවා කියලා නෙමෙයි, ලෙඩ සනීප වෙනවා කියලා නම් කියලා තියෙනවා. ඉතින් උදාහරණයක් වශයෙන් ගිරිමානන්ද සූත්‍රයේදී ගිරිමානන්ද සානන්දට ලෙඩ වෙලා හිටියේ. හැබැයි භාවනාව පිළිබඳ හොඳ අවබෝධයක් තියෙන බොජ්ජංග පිළිබඳ දේශනාවක් ඉදිරිපත් කරාම උන්වහන්සේ සනීප වුණා. ඉතින් ඒ නිසා අපේ හිතේ මානසික අසනීපයක් තියෙනවා නම් මානසික
අපි කියමු ආතතියක් තියෙනවා නම් හිරවීමක් තදවීමක් තියෙනවා නම් ඒකට ප්‍රතිකාරයක් වශයෙන් දැන් බටහිර වෛද්‍ය විද්‍යාවෙත් භාවනාව කියලා දෙනවා. දැන් අපි හිතන්න කාට හරි හයි බ්ලඩ් ප්‍රෙෂර් තියෙනවා, කාට හරි ටෙන්ෂන් එකක් තියෙනවා, කාට හරි ස්ට්‍රෙස් එකක් තියෙනවා. එහෙමනම් ඒගොල්ලෝ අනුමත කරනවා භාවනා කරන එක. ඒ නිසා දැනට වෛද්‍ය විද්‍යාවේ MBSR කියලා එකක් හඳුන්ලා දීලා තිනවා, mindfulness based stress reduction කියලා. ඒතර mindfulness කියන එක සතිපට්ඨානය කියන එක දැන් ඒගොල්ලෝ පාවිච්චි කරනවා මේ ආතතිය දුරු කරන ආතතිය කළමනාකරණයේ ක්‍රමයක් වශයෙන්. ඒ නිසා භාවනාව කියන එක දැන් හරි ප්‍රචලිත වෙලා මේවා ප්‍රායෝගිකව යොදා ගන්න යුගයක අපි ජීවත් වෙන්නේ. ඒ නිසා මේවා අපි මේ සැක හිතන්න දෙයක් නැහැ. හැබැයි මේක තදින් ගන්නත් එපා. මේක අමෝරාවෙන් කරන්න යන්නත් එපා. හරි සතුටින් සැහැල්ලුවෙන් පුළුවන් වෙලාවට කරන්න. හොඳයි හොඳයි. බන්දුජීව මහත්තයා මට ඇහෙන්නේ නැහනේ. ස්වාමීන් වහන්සේ දැන් ඇහෙනවද? ඔව් දැන් ඇහෙනවා. හරි. අවසරයි ස්වාමීන් වහන්සේ, දරුවන් සරණයි. ඔව්. ස්වාමීන් වහන්සේ දැන් අපි විවේක සිතක් තියෙනකොට එතකොට මේ විවේක සිතට දැන් මෙතනදී ආපු ස්පර්ශය පස්ස නිරෝධය කියන එක එතකොට දැන් අපි එතකොට විඥානය අරමුණක පිහිටලා නැහැ. නැතුත විවේකව ඉන්නකොට අපි ඇසොත් තරන් ඉන්නේ. එතකොට සියලුම ඉන්ද්‍රියන් නියුක්තයි. එතකොට ආලෝක සියල්ලක්ම තියෙනවා. එතකොට ආලෝක තියෙනවා. මේ ආලෝක තුළින් මෙතන පස්ස නිරෝධය කියලා කියන්නේ මේ වැටෙන ඇසට වැටෙන ආලෝක තුළින් අපි යමක් මතු කර ගැනීමක්ද නැත්නම් ඒ ආලෝකත් දැනෙන්නේ නැති ස්වභාවයක්ද කියන එක කොහොමද ඒක පැහැදිලි කරගන්නේ? නැ මට නම් එහෙම කියනවට වඩා හිතෙනවා දැන් ආලෝකෝ ඉතින් පහළ වෙන එක අපිට නවත්තන්න බෑ. එහෙම නැති S2 පියා ගන්න පුළුවන්. මොකද S2 පියාගෙන කරන භාවනාවක් නෙමෙයිනේ දැන් ඉන්ද්‍රිය භාවනාව කියලා කියන්නේ. උදාහරණු කියන්නේ මේ ඇහැට රූප ආපා මම අදහස් කළේ සක්මන් කරනකොට සම්. ඔව් ඒක තමයි. ඒක තමයි. සක්මන් කරද්දී අපි S අරගෙන තමයි සක්මන් කරන්නේ. එතකොට ඇහැට රූප ආපාතගත වෙනවා. හැබැයි ආපාතගත වුණාට හිත ඒක එක්ක මිශ්‍ර නොවි ඒකත් එක්ක පැටලෙන්නේ නැතුව ඉන්වෝල්ව් වෙන්නේ නැතුව පවත්වා ගැනීම තමයි අපේ පැත්තේ තියෙන වගකීම. ඔය මට්ටමේදී. ඔව්. එතකොට අර මේ මෙතනදී අර පස්ස නිරෝධයක් ගැන කතා කරා ඒකයි ඒක තමයි ස්පර්ශ නිරෝධය අපිට කියන්නේ නිරෝධ ස්වභාවයක් තමයි එතකොට අනිවාර්යෙන්ම එතන ස්පර්ශය කියන්නේ නිරෝධයි කියන එකමනේ. ඔව් ස්පර්ශ නිරෝධය දැන් ස්පර්ශය කියන එක අපි අවස්ථා දෙකකින් කතා කරනවානේ. ඒ කෑලි දෙකක් තියෙනවා. එකක් තමයි පටික සම්පස්සය, අනිත් එක තමයි අදිවචන සම්පස්සය. දැන් පටික සම්පස්සය සිද්ධ වුණාට අපි ඒක අඳුනා ගන්න මානසිකව ඉන්වෝල්ව් වෙන්නේ නැත්නම් මානසිකව ඒකට සහභාගී වෙන්නේ නැත්නම් ඒ සම්බන්ධ වෙච්ච පටිගය අපි ඒ ස්පර්ශය මත අපි මුකුත් මනසින් අඳුනා ගැනීම ක්‍රියාවලියක් සිද්ධ කරන්නේ නැත්නම් අර අදිවචන සම්පස්සය කියන එක ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒ නිසා මම තේරුම් ගන්න තියෙන්නේ මෙතන අර භෞතික ස්පර්ශය සිද්ධ වුණා නමුත් අදිවචන සම්පස්සයක් නොකොට සිද්ධ වෙන්නේ නැහැ. අපි ඒකට ලේබල් අලෝලා නම් දීලා ඒක ගැන හිතලා කල්පනා කරලා අඳුනා ගැනීම ක්‍රියාවලිය දැන් නැතිලා තියෙනවා. ඒ නිසා අදිවචන සම්පස්සය දැන් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඔව් එතනදී ඔව් ඒක හරි සොඳස. එතකොට එතනදී ඇත්තටම මනේන්ද්‍රියත් කියන්නේ මනස කියන එක දැන් නාම රූප පිළිඹුවක් වෙන්නේ නැති වුණාම කතා කරන්න දෙයක් නැහැ නේද? ඇත්තටම එතනදී ස්වභාවය තමයි අපේ භාෂාවක් නැහැ. ඔව් භාෂාවත් නැතිව නිකන් මොහේ ඇවිදීමක් විතරයි තියෙන්නේ. හරි. ඒක තමයි. ඉන්ද්‍රියන්ට වැටෙන ටික තියෙනවා. එතනින් එහාට මොකොත් අපේ බතු කර ගැනීමක් වෙන්නේ නැහැ. හරි. එහෙම කියන්න පුළුවන්. ඔව්. දැන් අදත් අපි කතා කළේ අර යත්ත පඨවීංච ආපෝච තේජෝ වායෝ නගාදති. උතර මේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ භෞතික වස්තු මේ හිතේ දැන් නිරූපණය වෙන්නේ. ඒගොල්ලෝ ඒකේ ප්‍රතිෂ්ඨාවක් ලබන්නේ ඒක මත පිහිටාගෙන නැහැ. ඒ කියන්නේ හිතේ පිරිසුදු බව රැකිලා තියෙනවා. පිරිසුදු බව එහෙම්ම පවතිනවා.
අර අපි දැකලා තියෙන අහලා තියෙන රස විඳලා තියෙන මේ මොකක්වත් දැන් මේ හිතට බාධා කරන්නේ නැහැ. හිත කෙලෙසන්නේ නැහැ. ඊළඟ අනිත් පැත්තට කියනවා යත්ත දීගංච රස්සංච අනුන්තුලං සුභාසුභං. ඉතින් මේ කතා කරන්නේ ද්වේතාවය. මේ කතා කරන්නේ භාෂාව. මේ කතා කරන්නේ සංකල්ප. ඒ එකක්වත් එතකොට මේ හිතේ දැන් හොල්මන් කරන්නේ නැහැ. මේ හිතට බාධා කරන්නේ නැහැ. ඊළඟට ස්වාමීන් වහන්සේ දැන් එදා අර අගහරුවාද මේ පටිච්චසමුප්පාද දේශනාවේදී ලොකු ස්වාමීන් වහන්සේ මට මතක හැටියට පැවිදි වෙනවා නම් රහත් වෙලා පැවිදි වෙන්න කියලා කිව්වා. ඒක ඉතින් අර මේ මේ විහිළුවට කියපු කතාවක් බන්දුල මේ බන්දු ජීව මහත්තයා ඔය ඇත්තට සීරියස් ගන්න එපා. ඔව් නෑ මට දැන් මට දැනගන්න මට මේක හිතිච්ච දෙයක් ස්වාමීන් වහන්සේ දැන් ධර්මයේ තියෙනවනේ යම් කිසි කෙනෙකු ගිහිගෙයි ඉඳගෙන රහත් වුණොත් උපරිම දවස් 7යි ඉන්න පුළුවන් පිරිමිණියන් පාන්න ඕන කියලා. ඒක 7 කියන එක මම මට හරියට හම්බෙලා නෑ දවස් 7 එම්ෆසයිස් කරපු තැනක්. නමුත් අර ගිහි දැන් විවිධ සූත්‍රවලදී නවත්තලා තියෙනවා අනාගාමි මට්ටමේ. ඒක හරි. ගිහි මට්ටම ගිහි ජීවිතයක් ගත කරනවා නම් අනාගාමි මට්ටමේ තමයි නතර වෙලා තියෙන්නේ සූත්‍ර දේශනාවල. ඔව් මට මගේ මට දැනෙච්ච විදියට යම් කියන්නේ ගිහිගේ ඉඳගෙන රහත් ස්වභාවයේ ඉන්න බෑ. අන්න හරි. රහත් ස්වභාවයේ ඉන්න ඕන නම් අනිවාර්යයෙන්ම පැවිදි වෙන්න ඕන කියන එක තමයි එහෙම මට තේරෙන්නේ. හරි. නමුත් ගිහිගේ ඉඳගෙන රහත් සිත විතින් විත අත්දකින්න පුළුවන්. නමුත් ඒක පවත්වන්න බෑ. පවත්වන්න ඕන නම් ගිහිගෙන් යන්න ඕන කියන එක තමයි මට දැනෙලා තියෙන එක. නෑ මන් නම් කියන්නේ දැන් වගේ දෙයක් ධර්මයේ කොයි හරි තියෙනවද ගිහිගෙන් ඉඳගෙන රහත් වුණොත් ඒක තමයි මට දැනගන්න ඕනේ එහෙම එකක්. ඔතන කාරණා කීපයක් අතු කරන්න පුළුවන්. එකක් තමයි මේ අර කේමාව කියන්නේ මේ කාගේද බිම්බිසාර රජතුමාගේ අගබිසවනේ. එතකොට මේ කේමාව එනවා බුදුරජාන් වහන්සේ මුණ ගැහෙන්න බෑත් උපක්‍රමශීලීවයි ගෙන්න ගන්න. ඊට පස්සේ බුදුරජාන් වහන්සේ යාට ධර්මයේ දේශනා කරාට පස්සේ රහත් වෙනවා. දැන් රහත් වුණාට පස්සේ දැන් විම්බිසාර රජතුමත් එතෙන්ට එනවා. ආවහම බුදුරජාන් වහන්සේ ප්‍රකාශයක් කරනවා මේ කේමාව එක්කෝ පින්වන් පාන්න තත්යකට ඇවිල්ලා තිනවා එහෙම නැත්නම් පැවිදින තත්යකට ඇවිල්ලා තිනවා කියලා. ඒ කියන්නේ දැන් එයාට බැහැ අර නැවතත් අගමෙහි සිය විදිහට ගිහි ජීවිතය ගත කරන්න බැහැ කියලා යම්සි ඉඟියක් එතන තියෙනවා. එතකොට කවුද බිම්බිසාර රජතුමා තීරණය කරනවා මෙයා බිරිනවන් පානට වඩා හොඳයි මහාන වෙන එක කියලා තමයි ආව මහාන කරවන්නේ. ඉතින් ඒක එක උදාහරණයක්. තව එකක් තමයි මේ මට මෑතකදී හම්බුණා සූත්‍ර දේශනාවක් මට මතක විදිහට මේ නගරූපම සූත්‍රයද අට්ටක නාගර සූත්‍රය. අට්ටක නාගර සූත්‍රය මට මතක විදිහට අට්ටක මේ අට්ටක නාගර සූත්‍රයේදී ඉන්න චුට්ටක් මම ඒක මෙව කරගන්න. මම ඒක චුට්ටක් පෙන්වන්නම්. එතකොට මේක ටිකක් පැහැදිලි වෙනවා. දැන් මේ අට්ටක නාගර සූත්‍රයේ මේක එන්නේ මජ්ක්‍ධිම නිකායේ දෙවැනි පොතේ. දැන් මේක මේ ඉදිරිපත් කරන රටාව ගත්තොත් දැන් මෙතන ඉදිරිපත් කරන්නේ ඇත්තම මේ කොහෙද අපි විපස්සනාවට හැරෙන්න පුළුවන් සම්දිස්ථාන ගැන තමයි කියලා දෙන්නේ. දැන් එතකොට මේ භික්ෂුන් වහන්සේලා ගැන කරන ප්‍රකාශයන් හා සම්බන්ධයෙන් තියෙනවා භික්ඛු නැ මෙතන නෙමෙයි මේක නෙමෙයි සූත්‍රය. තව වෙන සූත්‍රයක් මට දැන් හරියට මතක නැහැ. ඒ කියන්නේ ඒ විස්තර කරන රටාවක බුදුරජාන් වහන්සේ හිතන දැන් භික්ෂූන් වහන්සේලා සම්බන්ධයෙන් අරහත්ත්වයේ දක්වාම විස්තර කරනවා. භික්ෂුණීන් වහන්සේලා සම්බන්ධයෙන් අරහත්ත්වයේ දක්වාම විස්තර කරනවා. උපාසකයින් සම්බන්ධයෙන් අනාගාමී ධත්වයේ දක්වා විස්තර කරනවා. උපාසිකාවන් සම්බන්ධයෙන් අනාගාමී ධත්වයේ දක්වා විස්තර කරනවා. ඉතින් එතකොට අපිට එතනින් යම්සේ හෝඩුවාවක් තියෙනවා. ඇයි බුදුහාඳුරුව මේ රහත් කොටස විස්තර කරේ නැත්තේ උපාසකයින්ට සහ උපාසිකාවන්ට? එතන යම්සේ හොඩුවාවක් තියෙනවා එතනත්. අතන භික්ෂු භික්ෂුණීන් වහන්සේලාට සම්පූර්ණ එක කියලා
අතන නවත්තන්නේ ඇයි ගිහි උපාසක උපාසිකාවන්ගේ කතාව නවත්තන්නේ ඇයි අනාගාමි මට්ටමේදී. ඉතින් ඒ වගේ තැන්වලින් හැඟෙනවා අරහත්වය සාක්ෂාත් කරලා දිගු කාලීනව ගිහි ජීවිතයක් ගත කරන්න බැරි බවක් හෝඩුවාවක් වශයෙන් හැඟෙනවා. ඔව් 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 නමුත් ඒක අර පිරිනිවන් පානවා කියන එකක් එහෙම වෙන්න බෑ. නමුත් ඔබට හිතෙන්නේ ඒකයි අනිවාර්යෙන්ම. දැන් තවත් එකක් තමයි, දැන් ඔය තවත් කතා ප්‍රවෘත්තියක් තමයි දැන් ඔය සුද්ධෝදන රජතුමා මේ සම්බන්ධයෙන් වෙච්ච කතාව. එතුමා මරණ මංචකේ ඉන්නකොට තමයි රහත් වෙන්නේ. වෙයි රහත් වෙලා පිරිනිවන් පානවා. එතකොට ඒක හරි. එතකොට ඒ වගේ එකක් වෙන්න පුළුවන් නේද? හොඳයි. පැහැදිලි ස්වාමීන් වහන්සේ. හොඳයි හොඳයි. වහන්සේට තෙරුවන් සරණයි. නිදුක් බව නිරෝගී බව ප්‍රාර්ථනා කරනවා. හොඳයි හොඳයි. ඊළඟ දහම් ගැටළුව යෝෂිට ඉදිරිපත් කරන්න පුළුවන්. තෙරුවන් සරණයි ගරු ස්වාමීන් වහන්සේ. ඔව්. ස්වාමීන් වහන්සේ මට මේ ප්‍රශ්නයක් තියෙනවා ස්වාමීන් වහන්සේ. දැන් පටිච්ච සමුප්පාදේ කතා කරන වේදනාව පස්සය ඒවා නාම ධර්මනේ. ඒවත් අර නාම රූප කොටසට අයිතිද? නැවත ඒක නැත්තම් එතන එතනදී ඒක අරංගු වෙන්නේ නැද්ද ස්වාමීන් වහන්සේ? මම ඕක තේරුම් ගන්න තියෙන්නේ ඇත්තටම දැන් විඥාන නාම රූප කියන එක ඇත්තටම මේ මනසේ තියෙන ඉතාම සූක්ෂම අවධියයි මේ කතා කරන්නේ. ඒතර එතන කතා කරන වේදනාව, එතන කතා කරන සංඥාව, එතන කතා කරන චේතනාව, එතන කතා කරන මානසිකාරය, ඉතින් මේ ඇවිල්ලා අතිශය සූක්ෂම චෛතසික මට්ටම. හැබැයි ඒ නාම රූප විඥාන අතර ඇතිවෙනේ සම්බන්ධය හරහා එතන කස කැවිලා, එතන ජව සම්පන්න වෙලා ඊට පස්සේ ඔන්න අපිව උසි ගන්නව ක්‍රියාත්මක වෙන්න. දැන් අපිව නැගිට්ට ඕනවා පුටුවෙන්. නැගිට්ටවල අපිව ඇවිද්ද ඕනවා. දැන් අපි ඔන්න S2 අරිනවා. දැන් අත යවනවා. දැන් ඔන්න යමක් අතට ගන්නවා. ඒක අපි ස්පර්ශ කරනවා. ඒක අපි දැන ගන්නවා. ඒක අපි හිතමු රස විඳිනවා. අපි බොනවා, කනවා. දැන් මෙතන තියෙන්නේ අර සක්‍රීය ඕලාරික මට්ටමේ ක්‍රියා ස්වභාවයක්. ඒතර සලායතන දැන් බොහොම සක්‍රීයව ක්‍රියාත්මක වෙනවා ඕලාරික මට්ටමකින්. එතනත් ස්පර්ශ සිද්ධ වෙනවා. ඒ ස්පර්ශ අර කලින් වගේ සූක්ෂම වට්ටමේ ස්පර්ශ නෙමෙයි. දැන් අතට අහුවෙනවා යමක්. ඇහැට රූප පෙනෙනවා. කනට ශබ්ද ඇහෙනවා. දිවට රස දැනෙනවා. කයට ස්පර්ශ දැනෙනවා. ඒ අතරේ හෝගාලා සිතටත් සිතුවිලි එනවා. එතකොට මේ කතා කරන්නේ ටිකක් අර ඕලාරික මට්ටමේ ක්‍රියාවත් වීමක්. දැන් මම තේරුම් ගන්න තියෙන්නේ අර මුල් මට්ටම අපි කතා කරන විඥාන නාම රූප අතරදී ඒ නාම රූප වශයෙන් කතා කරද්දී එතනක් තියෙනවා තමයි ස්පර්ශයක්. එතනක් තියෙනවා තමයි වේදනාවක්. නමුත් ඒ ඇවිල්ලා අතිශය සූක්ෂම මට්ටමේ ෆන්ඩමෙන්ටල් මට්ටමේ බේසික් මට්ටමේ තත්ත්වයක් ඒ කතා කරන්නේ. අතනදි කතා කරන්නේ ඊට එහා ගිහිල්ලා ඕලාරික මට්ටමේ දැන් දිගින් දිගට එක එක ආයතන හරහා ස්පර්ශ සිද්ධ වෙනවා. ඒ තැන වේදනා පහළ වෙනවා. ඒ වේදනාව වලට තණ්හාව ඇති වෙනවා. ඒවා ගිහින් උපාදාන කරනවා. දැන් ඔතන තියෙන්නේ අර සල් ජව කැවිච්ච මට්ටම තමයි එතන තියෙන්නේ. එහෙමයි ස්වාමීන් වහන්ස, බොහොම පැහැදිලි ස්වාමීන් වහන්ස. දැන් තව ප්‍රශ්නයක් තියෙනවා ස්වාමීන් වහන්ස. දැන් අර පටකෝටු මිටි දෙකේ උදාහරණේ ස්වාමීන් වහන්ස, දැන් ඒ තියෙන්නේ නාම රූපයි විඥානයේ අතර තියෙන අන්‍යෝන්‍ය සම්බන්ධයනේ. දැන් වහන්සේ සඳහන් කරපු විදිහට මේවත් මිටි විදිහට ස්වාමීන් වහන්ස සඳහන් කරන්නේ. ඒ කියන්නේ ස්වාමීන් වහන්සේ මෙතන මේ තියෙන සංස්කරණයද මෙතනින් අදහස් වෙන්නේ? ඒ කියන්නේ ඒවා එකට එකතු වෙලා විඥානයත් එකට එකතු වීමක් අදහසද ස්වාමී? නෑ, එකට එකතු වීමකට වඩා මේවා බොහොම සමූහයක් වශයෙන් ක්‍රියාත්මක වීම. ඒ කියන්නේ අපි හිතුවොත් විඥානය කියන එක ඇති වෙලා නැති වෙලා යනවා. මේක මේ තනි විඥානයක්. මේක දිගට පැවතිච්ච සෑහෙන වෙලාවක් පැවතිච්ච විඥානයක් කියලා ගත්තොත් ඒක වැරදි. මේ විඥාන කියන එක එතකොට මේ අතිශය සියුම් යහුසුලව ඇතිව නැතුව ගිය ස්වභාවයක්. හැබැයි ඒක එතනින් නතර වෙන්නේ ආයි තව විඥානයක් පහළ වෙනවා. ආයි තව විඥානයක් පහළ වෙනවා අතිශය වේගවත්ව. එතකොට අපිට මේ ක්‍රියාවලිය අතිශය වේගවත්ව සිද්ධ වෙනකොට මේක සමූහයක් වශයෙන් තමයි ක්‍රියාත් වෙන්නේ. ඒ සමූහයක ක්‍රියාකාරීත්වය තමයි අපිට දැනෙන්නේ, අපිට හැඟෙන්නේ. ඉතින් සමූහය තමයි දැන් මෙතන නිරූපණය වෙන්නේ. විඥාන සමූහයක්, නාම රූප සමූහයක්,
විදිහට තමයි ක්‍රියාවට බඳුන් වෙන්නේ. දැන් හිතන්න අපි චිත්‍රයක් බලන අපි හිතන දැන් අපි ඔන්න ලැප්ටොප් එකකින් කම්පියුටර් එකකින් අපි චිත්‍රයක් බලනවා. ඒකේ මොන හරි ලියපු ડોකියුමන්ට් එකක් බලනවා නැත්නම් ඒකේ වීඩියෝ එකක් බලනවා මොකක් හරි එහෙම දෙයක් බලනවා. ඇත්ත වශයෙන්ම මේ ඔක්කොම ඇවිල්ලා ඩොට්ස් වල පික්සල් වල නිරූපණයක් මෙතන තියෙන්නේ. තනි තනි පික්සල් එකක් ගත්තොත් ඒක යහුසුළු ඇතිව නැත යන දෙයක්. නමුත් මේ පික්සල් සමූහය දස දහස් ගාණක් පික්සල් සමූහයෙන් යම් නිරූපණයක් ඉදිරිපත් කරලා තියෙනවා. ඒතර මේක තමයි මේකත් එක්ක තමයි අපි ඩීල් කරන්නේ. මේකත් එක්ක තමයි අපි කටයුතු කරන්නේ. අපි ගනුදෙනු කරන්නේ. ඒතර මේ සමූහයක ක්‍රියාකාරීත්වයක් තමයි අපි නිතර පරිහරණය කරන්නේ. අපේ දින නොදැනුවත් බවට අපි මේ සමූහය තුල කෙනෙක් ඉන්නවා කියලා තමයි අපි සක්කාය දිට්ඨියක පැටලෙන්නේ. මේ විඥාන සමූහය ක්‍රියාත්මක වෙනකොට මේ සමූහය අපි එකක් කියලා තමයි සලකන්නේ. එකක් කියලා තමයි අපිට හැඟෙන්නේ. ඒක අස්සෙත් ඔන්න මම ඉන්නවා. ඒක එක්ක මට අයිති. නැත්නම් ඒක මම කියාගෙන තමයි අපි සක්කාය දිට්ඨියෙන් කටයුතු කරන්නේ. අපිට ටික ටික මේක සමූහයක් කියලා තේරෙන්න මේ සමූහයේ අන්තර්ගත ඒ කුඩා කුඩා තත්වයක් ඒක යහුසුලව ඇතුව නැතුව යනවා කියලා තේරෙන්න. ඉතින් මේක ගැන අපිට ඊට පස්සේ මේකට වටිනාකමක් දෙන්න හෝ මේකට ඇතුලේ සාරයක් තියෙනවා කියලා කියා ගන්න හෝ එමත් නැත්නම් මේකේ ඇතුලේ පුජ්‍යලයක් ඉන්නවා කියලා කියා ගන්න හෝ ආත්මයක් තියෙනවා කියලා කියා ගන්න හෝ හැකියාවක් නැහැ. තේරෙනවා මේක මේ අතිශය යහුසුලව ඇතිව නැතිව යන සමූහයක් මෙතන තියෙන කියලා. එහෙමයි ස්වාමීන් වහන්ස, පොකෝම පැහැදිලි ස්වාමීන් වහන්ස. තව එක ප්‍රශ්නයක් තියෙනවා ස්වාමීන් වහන්ස. දැන් ස්වාමීන් වහන්ස, නාම රූප නිසා නේ විඥානේ නිසානේ නාම රූපේ අඳුනගන්නේ. දැන් දෙකේ තියෙන අර දෙපැත්තට යන ස්වභාවය ස්වාමීන් වහන්ස, එතකොට විඥාන ආපහු නාම රූපේ ප්‍රත්‍ය වෙනවනේ. දැන් ඒක තේරුම් ගන්නේ දැන් ස්වාමීන් වහන්ස, දැන් අපි භව අතර තියෙන වෙනස ගත්තොත් දැන් අපි කාම භවයේ ඉඳගෙන කාම භවයට අදාළ නාම රූපයක් ඒට අදාළ විඥානයකින් දැනගත්තාම ඒ නාම රූපේ ඒ ස්වභාවය අනුව ඊළඟට ඉපදෙන විඥානය තීරණය වෙන නිසාද? ඒ කියන්නේ ඒක කොහොමද දැන් අර දෙවෙනි ස්ටෙප් එක තේරුම් ගන්න අමාරුයි ස්වාමීන් වහන්සේ. ඔතන ඉතින් අපිට තේරෙන්නේ දැන් හිතන්න අර කියන කතාවත් ඇත්ත. දැන් අපි මේ කාම ලෝකයේ තුල ජීවත් වෙනකොට කාම ලෝකයට අදාළ වස්තු විදිහට දේවල් විදිහට තමයි අපේ හිත ඇතුලේ නිරූපණය වෙන්නේ. අර ඔන්න අපිට දැන් වාහනයක් තියෙනවා. අපි මේ ළඟදී තමයි වාහනය ගත්තේ. අපිත් හරි කැමති ඒ වාහනයට. මේ වාහනය හා සම්බන්ධ මනසින් තනාගත්ත රූප සටහන් අපේ හිතේ නිතරම ඇවෙනවා. හිත ඔකියුපයි වෙලා තියෙන, හිත පිරලා තියෙන ඒ බඳු මේ වාහනය හා සම්බන්ධ සිතුවිලි වලින්, වාහනය හා සම්බන්ධ චිත්ත රූප වලින්. එතකොට මේ ඒ චිත්ත රූප හිතේ නිරූපණය වීමේදී ඔන්න දැන් හිත සක්‍රිය වෙනවා. හිත කල්පනා කරන්න පෙළඹෙනවා. එයා ඒවා වෙන්වෙන් වශයෙන් අඳුන ගන්නවා. ඒකේ පැටලෙනවා. එතකොට මේ එතකොට අපි ජීවත් වෙනවා කියන හැඟීම හොඳට පහළ වෙනවා. අරව නිරූපණය වෙනවා. මම කතා කරනවා, ඒක ගැන හිතනවා, කල්පනා කරනවා, ඊළඟට හිත පිරලා තියෙන්නේ. දැන් ඒතර මම ජීවත් වෙනවා කියලා කියන්නේ හොඳට ඒක හොඳ සාධකයක්. මම ඉන්නවා දැන්. මගේ කාර් එක තියෙනවා. මම ළඟදි ගත්ත කාර් එක. ඉතින් ওই විදිහට අපිට නිතරම ඒ නාම රූපයක පිළිඹු වීම, නාම රූපයක ප්‍රකාශ වීම ඒ විඥානයක පැවැත්මට ලොකු උපකාරයක් සපයනවා. ඊළඟට අපේ විඥානේ තිබුණ නැත්තම් අර ටික දැනගැනීමේ හැකියාවක්, වෙන්වෙන්ව දැනගැනීමේ හැකියාවක්. එහෙම නැත්නම් මේ නාම රූපේ නිකන් මේ ඔහේ පහල්ලා යාවි, අපිට දැනෙන්නවත් නැහනේ. ඒ නිසා ඒ නාම රූපය ප්‍රකාශ වෙන්න යම්සි තිරයක්ත් අවශ්‍ය වෙනවා, දැනුවත් භාවයකුත් අවශ්‍ය වෙනවා. ඒ දැනුවත් භාවය තමයි විඥාණයෙන් සපයන්නේ. ඒ තිරය තමයි විඥාණයෙන් සපයන්නේ. දවක ඇත්තට මම තේරුම් ගන්න තියෙන්නේ අර කටුකුරුන් සාන්නාංශයේ මේ උපමාව මූලික කරගෙන අපි චිත්‍රපටි ශාලාවක චිත්‍රපටියක් බලනකොට හිතන්න අපි දොරවල් දැනෙල් ඔක්කොම වැහුවා. දැන් තොර තිත්ත කළුවරයි. මෙලෝදයක් පේන්නේ නැහැ. තිරයක් තියෙනද කියලා පේන්නේත් නැහැ.
හිතන්න ඒ වගේ අයිඩියල් සිටුවේෂන් එකක් මොකක්වත්ම නෑ පේන්නේ. ඉස්සරහා ඉන්නේ කවුද කියලා පේන්නෙත් නෑ, තිරයක් පේන්නෙත් නෑ, මෙලෝ දෙයක් පේන්නේ නෑ. ඊට පස්සේ ඔන්න ප්‍රොජෙක්ටර් එකකින් ආලෝක කදම්බයක් තිරයක් මතට පතිත වුණා. ඒ ආලෝක කදම්බය හේතු වෙනවා දැන් මේ තිරෙත් පේන්න, තිරෙත් ප්‍රකාශ වෙන්න මේ ආලෝක කදම්බයත් හේතුනොත්. ඒ වගේම තිරේ නැත්තම් මේ ආලෝක කදම්බේ පිහිට ගන්න තැනක් නැහැ, ඒක රිෆ්ලෙක්ට් වෙන්න තැනක් නැහැ. මේ තිරය අත්‍යවශ්‍යයි. එහෙනම් ඒ ආලෝක කදම්බය, ඒ ජවනිකාව නිරූපණය වීම සඳහා මේ තිරය අත්‍යවශ්‍යයි. එතකොට මේ තිරයක් අවශ්‍යයි අරක ප්‍රතිබිම්බය පතිත වෙන්න, පිහිටා ගන්න, රිෆ්ලෙක්ට් කරන්න. ඊළඟට නාම රූපය නැත්තම් ඉතින් මේක පේන්නේවත් නැහැ, මෙයා ප්‍රකාශ වෙන්නේවත් නැහැ, මෙයා සක්‍රීයව කිසි දෙයකට දායක වෙන්නෙත් නැහැ. එතකොට මේ දෙන්න අතර යම්සි අන්‍යෝන්‍ය ප්‍රත්‍ය සම්බන්ධයක් තියෙනවා. දැන් ඊට පස්සේ හිතන්න මෙතෙන්දි අපි එකපාරට ජනේල් දොරවල් ඔක්කොම ඇරියා, චිත්‍රපටයේ පිනිපිනි තියෙද්දි. දැන් මොකද වෙන්නේ? විශාල ප්‍රබල ආලෝකයක් වැටෙනවා මෙන්න මේ තිරයට, සූර්යාලෝකය වැටෙනවා තිරයට. අර ප්‍රොජෙක්ටර් එකෙන් ආපු ආලෝකය, ඒ ප්‍රතිබිම්බය, ඒ ජවනිකාව මැකිලා යනවා. දැන් අරවා පේන්නේ නැහැ. ඒ වෙනුවට හොඳ පවිත්‍ර ආලෝකයක් මේ ස්ක්‍රීන් එකට වැටලා තියෙනවා. ඉතින් ඔය වගේ තමයි අපේ හිතෙත් සිද්ධ වෙන පරිවර්තනය. හිත තුළ ප්‍රඥා ආලෝකය වැඩ කරන්න වැඩ කරන්න අර නාම රූපවල ජවනිකා හිතින් බොඳ වෙලා යනවා. ඒවා හිතේ නිරූපණය වෙන්නේ නැහැ. ඒවා නිකන් හිතින් මැකිලා යනවා. ඒවා බ්ලර් වෙලා යනවා. ඒවා විරංජනේ වෙලා යනවා. මොකද ප්‍රඥා ආලෝකයේ ක්‍රියාත්මකයි හිතට. එතකොට පැටලෙන්න දෙයක් නැහැ දැන් හිතේ. එයාගේ තියෙන අර ප්‍රකාශිත තත්ත්වයක්, අර තියෙන්නේ හොඳට විවෘත තත්ත්වයක්, අවබෝධයෙන් යුක්ත තත්ත්වයක්, කොහෙවත් පිහිටාගත්තේ නැති තත්ත්වයක්. ඔන්න ඔයගේ අර උපමාව මුල් කරගෙන ඕක පොඩ්ඩක් විසඳා ගන්න එක හරි පැහැදිලි. එහෙමයි ස්වාමීන් වහන්සේ. පොඩ්ඩක් පැහැදිලි ස්වාමීන් වහන්සේ. දැන් හැබැයි මේ කියන විදිහට දැන් මේ තිරයක් නැති වෙනවනේ. ඒ තිරය ආපහු ඇති වෙන්න අර කලින් වැටුණු ආලෝක කදම්බය මොකක් හරි ප්‍රත්‍යක් තියෙනවද ස්වාමීන් වහන්සේ? ඊළඟ තිරය ඇති වෙන්න, ඒ කියන්නේ ඊළඟ විඥානය ඇති වෙන්න. ඒ වගේ එහෙම කියන්නත් පුළුවන්. මොකද දැන් ඔතන දැන් විඥාන ධාරාවක් අපි කතා කරන්නේ. ඔතන ඇත්තටම සීරීස් එකක් කතා කරන්නේ. චිත්තක්ෂණ එකක් පස්සේ එකක්, එකක් පස්සේ එකක් කොහොම යන ගමනක් තමයි හිතට සාමාන්‍යයෙන් පෙන්වන්නේ. ඒකට ඒ කලින් පහළ වෙච්ච විඥාණයෙන් ලැබිච්ච යම්සි ජවයක් ඊළඟ විඥාණය සතු වෙනවා. ඔය පස්සේ ඔවා ඉතින් විස්තර කරනවා ප්‍රත්‍ය වශයෙන්, පත්‍ය වශයෙන්. ඔය අභිධර්මයේදී එහෙම පටාන ප්‍රකරණ වල එහෙම ඔවා ඉතින් ඉතාලම ගැඹුරින් විස්තර කරනවා. ඒ කියන්නේ අර දැන් පහළ වෙන අරමුණට, නැත්තම් දැන් පහළ වෙන විඥාණයට කලින් පහළ වෙච්ච එකනාගෙන් යම්සි ප්‍රත්‍ය වීමක් සිද්ධ වෙනවා. බොහොම පැහැදිලි ස්වාමීන් වහන්සේ, ගැඹුරු ධර්මයක් ඔබ වහන්සේට බොහොම පිං. හොඳයි හොඳයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. හොඳයි හොඳයි. ඊළඟ දහම් ගැටලුව ප්‍රභාටි ඉදිරිපත් කරන්න පුළුවන්. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්ස, අනිදස්සන විඥානය කියන්නේ නාම රූප මව අවස්ථාවක්. එතකොට එතනදී මම මගේ කියන අවස්ථාවක් නිරූප වෙන්නේ නැහැ නේද ස්වාමීන් වහන්ස? ඔව්, ඒක හරියට. අනිමිත්ත සමාධිය කියන අවස්ථාවේදී ඒකත් ඒකම දෙකක්ද කියන එක ස්වාමීන් වහන්ස පැටලිලා තියෙනවා ඒ වචන දෙක. ඔව්, ඒක ඒක එකක්. ඒක බලන දෘෂ්ටි කෝණය වෙනසක් විතරයි තියෙන්නේ කියලා කියත හැකි. අනිමිත්ත කියනකොට නිමිති නැහැ කියන අදහස එන්නේ. අනි දස්සනයි කියනකොට කිසිවක් නිරූපණය වෙන්නේ නැහැ කියන අදහස එන්නේ. ඉතින් කොයි දෙකෙන්ම කියවෙන්නේ එකම තමයි. එතකොට ස්වාමීන් වහන්සේ, ඊතරදී මම මගේ නැත්තම් ඒ ස්වභාවය අත්විඳින්න කෙනෙක් නැහනේ ස්වාමීන් වහන්සේ? ප්‍රඥාවදී අනිවාර්යෙන්ම අත්විඳින්න කෙනෙකුත් කොහොමත් නැහැ. නෑ ස්වාමීන් වහන්ස. ඔව්. එතකොට ස්වාමීන් වහන්ස, මේ සැනින් ඒ අවස්ථාවත් විඳින්න හැකිද? මොකද්ද මේ සැනින්?
මේ සැනින් එය අත්විඳිය හැකිද? ඒ කියන්නේ මේ සැනින් කියන්නේ මොකද්ද? දැන් මේ මොහොතෙත් ඒක ඒ තැනට අපිට හිත පිටවන්න පුළුවන්ද ස්වාමීන් වහන්සේ? ඒක ඉතින් අපි ඒක තමයි භාවනාවකදී. භාවනාවකදී කියන්නේ ඉතින් අපි කතරම් දුරට නුවණ දිනු කළා කියන එක මත තමයි ඒක තීරණය වෙන්නේ. දැන් අපි දැන් කතා කරන්නේ විපස්සනාවේදී කතා කරන්නේ තදංග නිබ්බුති කියලා මුලින් හම්බෙන්නේ. යා විපස්සනාවක් නුවණක් දිනු කරගෙන යනවා. ඒ නුවණේ පමණට හිත නිදහස් වෙලා. නුවණේ පමණට හිත පැහැදිලි වෙලා. ඒ නුවණේ පමණට. ඒතර නුවණ මත යැපෙනවා ඒ தත්ත්වය. එතකොට ස්වාමීන් වහන්සේ පරිසරය බවට පත් වෙනවා කියන්නේ මේ අවස්ථාවද? පරිසරය වෙනවා කියන්නේ මොකද්ද? දැන් අපි අර ළමා මනසට ගිහිලා පරිසරය බවට පත් වෙනවා කියලා මම ඔබ වහන්සේට දවසක්. නෑ ඉතින් එතන තියෙන වෙන කතාවක්. එතන තියෙන්නේ ඉතින් අර දැන් අපි වැඩි හිට වෙනකොට අපේ හිත ව්‍යාකූල වෙලා ප්‍රශ්න ඔළුවේ දාගෙන අපි එක එක මිමි හදාගෙන මම දන්නවා කියලා හිතාගෙන මාන්නයක් ඇති කරගෙන කෙලෙසිලා තනිකර කෙලෙසිච්ච හිතක් නේ තියෙන්නේ. මේ පුංචි දරුවෙක්ගේ තියෙන සාපේක්ෂව අඩු වශයෙන් කෙලෙසිච්ච හිතක්. ඒ නිසා අපි භාවනාවේදී ඒ පුංචි ලදරු අහිංසක මනසකට යෑම එතනයි ඒක නිරූපණය වෙන්නේ. තියා ඉන්නේ පරිසරයත් එක්ක තමයි. එයා ඉන්නේ ඕම හිනා වෙලා සතුටින් තමයි එයා ඉන්නේ. පැහැදිලි ස්වාමීන් වහන්සේ. හොඳයි. අපි දැන් මේ වැඩසටහන අපි අවුරුදු 4ක් තිස්සේ වන්තන්නේ. මං ඉවරු දිනම් අපි දිකටම කරගෙන ආවා 2020 අගෝස්තු 30 ඉඳලා. ඉතින් මං මේ අපි වැඩසටහන කරන සංවිධායක අයටත් මේකට ස්තුතිවන්ත වෙනවා. වහන්සේටත් නිදුක් නිරෝගී තව තවත් මේ කටයුතු වල නිරත වීමට ශක්තිය ධෛර්ය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හොඳයි. තෙරුවන් සරණයි. හොඳයි පින්වත්, එහෙනම් අද දවසේ අපිට වෙන ප්‍රශ්න ඉදිරිපත් වෙලා නැහැ. අපි අපේ ධර්මදේශනාව සහ සාකච්ඡාව මෙතනින් සමාප්ත කරනවා. අපි මේ තුලින් රැස් කරගත් ආ වූ සියලුම කුසල් දෙවියන් ඥාතීන් සුළු ලෝකවාසීන් සමග බෙදාගමු. ගාථා සජ්ජහනා කරමු. එත්තාවතාච අම්හෙහි සම්බතං පුඤ්ඤ සම්පදං සම්බේ දේවා අනුමෝදන්තු සම්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතාච අම්හෙහි සම්බතං පුඤ්ඤ සම්පදං සම්බේ භූතා අනුමෝදන්තු සම්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතාච අම්හෙහි සම්බතං පුඤ්ඤ සම්පදං සම්බේ සත්තා අනුමෝදන්තු සම්බ සම්පත්ති සිද්ධියා. ආකාසට්ඨාච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සාසනං. ආකාසට්ඨාච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ඨාච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මම් පරං. ඉදං වෝ ඥාතීනං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ. ඉදං වෝ ඥාතීනං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ. ඉදං වෝ ඥාතීනං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. සාදු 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 සාදු. ගෞරවනීය පින්වත් ස්වාමින් වහන්ස, ඔබ වහන්සේගේ දෙපා නැමද අප සැමට නමස්කාර කිරීමට අවසරයි. සීලවන්තං ගුණවන්තං පුඤ්ඤාක්කෙත්තං අනුත්තරං දුල්ලබේන මයාලද්දම් පස්සින් තුම් වන්දි තුම් වරං සාරිපුත්තාදි තේරානම් වාගතම් පටිපාටියන් සද්ධා සීල දයාවාසන් බුද්ධ පුත්තන් නමාමාන්. තෙරුවන් සරණයි ගෞරවනීය පින්වත් ස්වාමින් වහන්ස, ඔබ වහන්සේට අපි නිදුක් නිරෝගී සුවතාවේ සහ දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. හොඳයි, සියලු දෙනාටම තෙරුවන් සරණයි.